समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्ग मुखदं धम्म सवन कालो अयं भदंता धम्म सवन कालो अयं भदंता धम्म सवन कालो अयं भदंता ब्रह्मेन्द्र मादिमखिलं भुवने सुभूतं मोहं धकारं भावे भारे हारं लोकुते मं सारे नतं यदि देव दे जिनेन्द्र सिंह पावरं शिरसा नमामि बंबसुर नारं सन्नेहालु दयाविनी आलोकयक गने अंदुरते उदाउनी देवियान पावा पासिंबलत ओआमिनी पायुगवांदिमि संबुदोसिय रदाननी धारण दंग दरादिपरासी पूरन पूजित पूजन केसी वारन वंग हतासित पासी राजते राजति धम्म महेशी अंदर पाप मल करन निवारन बिहिकल पिरिसक या गुण दारन मधुर मनो हारे हंडिनी वदारेन सिरी सदहं मम वंदिमी सुपूजन नुम तला मलगिन यानारोन बिंगुरे लाकन
से है सिर ना सित सातंग नो पेला दानंगे गम दाना उले वाडी मीना बुद्धुरा दुन दे सुदम कांदीन मग पल निवान सुवे विंदना ए उतुं महासंगरुआन बैतियन कराने मी वंदना नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स अक्को धेन जिने को धं असाधुं साधुना जिने जिने कादरियं दानेन सच्चेन अलिक वादिनंति अद अपे पिन्वतुंटे मंगदेश नाकरंड तो रागाते वटीन गाथा धर्मिया इतिन में गाता वैसरु करेगने अपे दिने दा जीवित है हुंदिन पवत्वागने यंदे अवश्य करन करुनु कारना मंगदेश नाकरनु मगे धर्म देशनाव मितने इंदान इदिरियत देशनाकरानी मेन्न में पिलिवलेते प्रथम मंग देशना करेनवा धर्मीय श्रवणीय करना कारे इतने दिमंग कारणा तुनकटे अवधानीय मुकरेनवा इक्के मैं उत्तम सात धर्मीय मटल लबुने काऊरु निसादे तावकोटा साक्कीयनवा पहेदिली करेनवा मैं उत्तम धर्मीय वटीना कमकुमाग्दे तावकोटा साक पहेदिली करेनवा ये उत्तम धर्मीय के नमंग मुकदकरांडोने देवनु अमंग देशना करेनवा इदत पने देशना कला अदत्ते का देशना करेनवा सीता दागन बनाहने हेती तुन मेनु अमंग देशना करेनवा मे उत्तम धर्मीय लबुनो मगे आरमुने मरणे दाक्वा कुमाक्विंडोने दे वे कारणा तुने शुरु करेगने बनाहने हेती देशना करेनो इन पासे मात्रुका करेगत्ता गाथा धर्मिया मे गाता वितियनवा जीवित्याक सकस करेगंड अवसि धर्म करुणु हतरा अन्ने धर्म करुणु हतरे अपे पिन्वतुंट मंग इताम हुदिन विस्तर करला दिनो एनिसा कौरुत हुदयट धर्मय श्रवणीय करन्नटोनी बुद्धो बन आसन आयो बेदेन सरसिन्ने बन आसन वानं पिम्मय सिदुवन्ने पेरसित पैवत इन सिरिताक राकीमिन्ने दम्म वेवाद याई पलमुवे मम दिन्नी दाहमट गारुक लेस कालय गेवनु मैने दाहमट पमनाक्म सीत योमु कर
කරනු මැන ජීවිතයක් තනාගෙනුමට සුවය දෙන තුන් සිත පහද වාගෙන බන අසනු මැන මේ උතුම් ධර්මයේ ශ්‍රවණය කරන්නේ කොහොමද මේ උදාරතර ධර්මය අපට ලැබුණේ කවුරු නිසාද පින්වතුනි මේ උතුම් සත් ධර්මය අපට ලැබුණේ මාගේ තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිසා මේ කාරණාව අපි සෑම කෙනෙක් ඔයිට වඩා මෙනෙහි කරන්න ඕනේ පින්වතුනි අපේ ජීවිතේ පිනක් කරන්න පෙර මේ කාරණාව මොකක්ද බුදුරජාණන් වහන්සේ නිසායි මම මේ දේ සිද්ධ කරන්න කියන එක ඉතා ගැඹුරින් මෙනෙහි කරන්න ඕනේ මේ බුදුරජාණන් වහන්සේ පහළ විය යුතු අනිවාර්ය කාලයක් නෙමෙයි ඒ වාගේම බුදුරජාණන් වහන්සේ නමක් පහළ විය යුතු කල්පයකුත් නෙමෙයි එහෙනම් අපට බුදුහාමුදුරුවෝ ලැබුණේ කොහොමද මීට අසංකේය කල්ප ලක්ෂ 4කට එහා එක්තරා ශ්‍රේෂ්ඨ උතුම් මහා පුරුෂයෙක් තමන්ට රහත් ඵලයට පත් වෙලා පිරිණිවන් පාණ්ඩ පුළුවන්කම තියද්දී ආන් ඒ රහත් ඵලයේ පැත්තකින් තිබ්බා ඒ අතටපත් වුණු රහත් ඵලයේ පැත්තකින් තියලා අදිෂ්ඨාන කළා මමත් සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා සංසාරේ දුක් විඳින සත්වයා ඒ දුකින් මුදවනවා කියලා එදා පින්වතුනි ඒ මහා උතුම් පුරුෂයා කවුද සුමේද තාපසතුමා අසංකේය කල්ප ලක්ෂ 4කට එහා දීපංකර බුදුහාමුදුරුවන්ගේ දෙපා මුල අර මඩවලේ මහපාරේ රහත් වෙන්න පුළුවන්කම තියද්දී එක පැත්තකින් තිබ්බා එදා දීපංකර බුදුහාමුදුරුව විවරණ ලබා දුන්නා එතන ඉඳන් පින්වතුනි දානය සීලය නික්කම්මය ප්‍රඥාව වීරිය ක්ෂාන්තිය සත්‍ය අධිෂ්ඨානය මෛත්‍රිය උපේක්ෂාව කියන ගුණ ධර්ම 10ක් පාරමිතා විදියට අරගෙන ඉපදුණු සෑම ආත්මිකම එක්කදු ආත්මයක්වත් අත්හරින්න නැතුව ඒ පාරමිතා ධර්ම සම්පූර්ණ කළා ඉපදුනේ තිරිසන්නාත්මිකද මිනිස්සාත්මිකද දිව්‍යාත්මිකද බ්‍රහ්මාත්මිකද ඒ සෑම ආත්මිකම පාරමිතා පිරුවා ඒ සෑම ආත්මිකම බුද්ධත්වයේ අදිෂ්ඨාන කළා බුද්ධෝත්පාද කාලයක් වුණත් අබුද්ධෝත්පාද කාලයක් වුණත් ඒ සෑම කාලයකම පින්වතුනි පාරමිතා ධර්ම සම්පූර්ණ කළා බුද්ධත්වයේ අදිෂ්ඨාන කළා අන්න එහෙම කරගෙන ඇවිත්ලා තමයි සිද්ධාර්ථ නමින් උත්පත්තිය ලැබලා සම්මා සම්බුද්ධත්වයේ අවබෝධ කරගෙන මේ උදාරතර ධර්මය අපට දේශනා කළේ ඒ නිසා සෑම පිනක් කරන්නටම පෙර ආතුව මෙනෙහි කරන්න කල්පනා කරන්න හොඳින් මෙනෙහි කරන්න මම මේ පින කරන්නේ මගේ බුදුහාමුදුරුව නිසා කියලා. මාත්මේ ධර්ම දේශනාව දේශනා කරන්නට පෙර ආතුව දෙනෙත් පියාගෙන ඇස් දෙක පියාගෙන මෙනෙහි කළා කල්පනා කළා මං මේ පුටුවේ වාඩි වුණේ ධර්ම දේශනා කරන්න හදන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිසා නේද කියලා. අපි පිනක් කරනකොට පන්සිල් සමාදන් වෙනකොට ඉස්සරලාම නමස්කාර පාඨය කියනවා මේ නමෝ කියන වචනේ තස්ස කියන වචනේ භගවතෝ කියන වචනේ අරහතෝ කියන වචනේ සම්මා සම්බුද්දස්ස කියන වචනේ මගේ කටින් එළියට දාන්න ලැබුණේ මේ බුදුහාමුදුරුව පහළ වුණ නිසා ඒ නිසා පින්වතුනි මේ බුදුහාමුදුරුව පහළ වුණේ නැත්තම් අපි කාටවත් ඔය නමෝ තස්ස කියන පාඨය කියන්න ලැබෙන්නේ
මේ ලෝකේ මේ නමෝ තස්ස භගවතෝ කියන වචන පාවිච්චි කරන්න පුළුවන් එකම ශ්‍රේෂ්ඨ උත්තමයාණන් වහන්සේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පමණයි වෙන කාටවත් ඔය වචනේ පාවිච්චි කරන්න බෑ ඒ සම්මා සම්බුද්ධත්වේ නිකං ලබා ගත්තද නෑ පින්වතුනි එක් අවස්ථාවක ලේනෙක් වෙලා උපදිනවා බුද්ධෝත්පාද කාලයක් නෙමෙයි ඒ ආත්මෙත් පාරමිතා පුරනවා එක් ආත්මයක නාගයෙක් වෙලා උපදිනවා බුද්ධෝත්පාද කාලයක් නෙමෙයි විශාල නාගරාජයෙක් ඒ ආත්මෙත් පාරමිතා පුරනවා තව ආත්මික හස්තියෙක් වෙලා උපදිනවා බුද්ධෝත්පාද කාලයක් නෙමෙයි මේ අස්ති රාජයාගේ ළඟට දිලුඳු මිනිහෙක් දඩයක්කාරයෙක් දල ගණ්ඩේනවා කෑල්ල කෑල්ල කපා ගණ්ඩ දෙනවා අන්තිමේදී දල නැහැ ඊට පස්සේ මේ මිනිස්සයා ඉනවා හොඬ වැලේ මස් කපලා ඇතුලේ තියෙන දල කියතකින් ගලවනකල් ලේ වැක්කරමින් මේ හස්තිය බලාගෙන ඉන්නවා පින්වතුනි ඉදිබුවෙක් වෙලා කකුළුවෙක් වෙලා මොනරෙක් වෙලා හංසයෙක් වෙලා වඳුරෙක් වෙලා සිංහයෙක් වෙලා මේ ආකාරයට ඉපදුණු සෑම ආත්මිකම දානය සීලය නික්කම්මය මේ පාරමිතා ධර්ම සම්පූර්ණ කළා ඒ සෑම ආත්මිකම අදිස්ථාන කළා මං සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා කියලා අවසාන ආත්මෙ හිතන්ඩ වෙස්සන්තර නමින් උත්පත්ති ලැබන්නේ ජාලියයි ක්‍රිෂ්ණ ජිනයි කියන චූටි දරු පැටව් දෙන්නේ ඔය පින්නතුන් ආදරෙන් තුරුලේ තියා ගන්න හුරතල් දරු පැටව් දෙන්නේ ජූජක කියන්නේ හිඟන මහලු බමුණේ මූණේ තිබෙන්නේ ප්‍රසන්න බවක් නමුත් මේ දරු පැටව් දෙන්න දන් දෙනවා බුද්ධත්වයට මේක විතරයි අඩුව තිබුණේ ඒකත් සම්පූර්ණ කරගන්න ඕනේ කියලා දරුව දෙන්න දන් දෙනවා එයා සහෝදරයා කියනවා අඬන්න එපා පිය මහ රජතුමාගේ පාරමිතාව සඵල වෙන්න කියලා අපි යමු කියලා ඒ වෙලාවෙ එක්කලා යනකොට අර මහලු නාකි බමුණා මේ දරු දෙන්නට දෙන වේදනා දැක්කහම තාත්තෙක් විදියට දකුණු අත කඩුවට ගියා ඒත් පාතට ගත්තා ඔන්න ඔය ආකාරයට පින්වතුනි අසංකේය කල්පලක්ෂ හතරක් එක්කතු ආත්මයක්වත් අත්තරින්නේ නැතුව මේ ගුණධර්ම 10 පාරමී උපපාරමී පරමත්ත පාරමී කියන ක්‍රම තුන ඔස්සේ සම්පූර්ණ කළා. ඒ සම්පූර්ණ කරලා තමයි අවසානාත්ම භාවයේ සිද්ධාර්ථ නමින් උත්පත්තිය ලැබලා මේ උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගත්තේ. ඒ අවබෝධ කරගෙන ඒ අවබෝධ කරගත්තු ධර්මය අපට දේශනා කළා. ඒක නිසා පින්වතුනි ඒ බුදුරජාණන් වහන්සේ නිසා තමයි මේ උතුම් ධර්මය අපට ලැබුණේ මේ මාර්ගය අපට ලැබුණේ පන්සල් චෛත්‍ය බෝධි බුද්ධ ප්‍රතිමා ධාතුන් වහන්සේලා රහතන් වහන්සේලා අනාගාමි සක්‍රදාගාමි සෝවාන් උතුමන් මේ සෑම දිනාම ලැබුණේ බුදුහාමුදුරුවෝ නිසා එමනම් අපි ඕනම පිනක් කරන්න පෙර ඒ පින කරන්න කලින් මෙනෙහි කරන්න ඕනේ මම අද මේ මොහොතේ මේ පින කරන්නේ බුදුහාමුදුරුවෝ නිසා කියලා. එම මෙනෙහි කරගෙන මේ ධර්ම දේශනාව අපි ශ්‍රවණය කරමු. ඊළඟට මේ උතුම් ධර්මයේ වටිනාකම මොකද්ද? පින්වතුනි මේ ධර්මයේ වටිනාකම අපට හිතන්නවත් බෑ. ප්‍රතග්ජනයන් විදියට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අපි සෑම දිනාටම හිතන්න බැරි මහා වටිනාකමක් ඇතුළත් වෙලා තියෙනවා මේ ධර්මයක වටිනාකමක් තමයි මේ ධර්මයේ සත්‍ය ධර්මයක් බුදුහාමුදුරුව දේශනා කරන්නට යෙදුණු මේ උදාරතර ධර්මයේ සත්‍ය ධර්මයක් මේ ධර්මයේ කකුරක් එක වචනයක් එක ඡේදයක් එක ගාතාවක් බොරු නෑ බුදුහාමුදුරුව යම් දවසක යමක් දේශනා කළා නම් බුද්ධත්වයට පත් වුණු තැන ඉඳන් පිරිනිවන් පාන කල ඒ සෑම දීම සත්‍යයි ඒක නිසා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සත්‍ය ධර්මය මේ ධර්මයේ බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ දැකලා දැනගෙන සෑම දීම දැකලා දැනගෙන දේශනා කළේ නොදැන නොදැක කිසි දෙයක් දේශනා කළේ නෑ
බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කෙනෙක් මරුණට පස්සේ ගිහින් උපදින තැන මිනිසෙක් කරි වෙනත් සත්වයෙක් කරි මැරෙනවනේ මරුණට පස්සේ උපදින තැන දේශනා කළා ඒ දේශනා කරපු සෑම තැනක්ම බුදුහාමුදුරුව දැක්කා දැකලා තමයි දේශනා කළේ සත්වයෙක් මරුණට පස්සේ ඉපදෙන්න පුළුවන් තැන් කීයක් තියෙනවද 31ක් තියෙනවා ඒ මොනවද අපායවල් තියෙනවා සතරක් මිනිස් ලෝක තියෙනවා එකක් දිව්‍ය ලෝක තියෙනවා හයක් බ්‍රහ්ම ලෝක තියෙනවා 20ක් එතකොට පින්වතුනි සතර අපාය හතරයි මිනිස් ලෝකේ පහයි දිව්‍ය ලෝක හයයි 11ක් බ්‍රහ්ම ලෝක 20 එකතු වුණාම 31ක් මෙන්න මේ ස්ථාන තල 31 සත්වය මරණයට පත් වෙලා උපදින බව සම්මා සම්බුදු රජාණන් වහන්සේ දැක්කා ඒ වාගේම පින්වතුනි සතර අපායක නිරය බුදුහාමුදුරුව දකිනවා නිරයේ ප්‍රධාන භූමි 8ක් තියෙනවා කියලා සංජීවය කාලසූත්‍රය සංඝාතය රෞරවය මහා රෞරවය තාපය ප්‍රතාපය අවීචිය කියලා මේ එක නිරයකට ප්‍රධාන ප්‍රවේශ දොරටු 4ක් තියෙනවා එක ප්‍රවේශ දොරටුවක පරිවාර නිරය 4ක් තියෙනවා හතර වරක් 4 16යි ඒ 16 අර ටිකත් එක්කලා ගුණ වුණාම 136ක් නිරේ විතරක් තියෙනවා කියලා බුදුහාමුදුරුව දේශනා කරනවා ඒ වාගේම පින්වතුනි මේ නිරේ සෑම එකක්ම බුදුහාමුදුරුව දකිනවා වරක් සාරිපුත්ත මහරහතන් වහන්සේට දේශනා කරනවා නිරයන් චාහං සාරිපුත්ත පජානාමි සාරිපුත්ත මං නිරේ හොඳට දන්නවා නිරයගාමි මග්ගංච පජානාමි නිරයට යන පාරත් මං දන්නවා මේ ලෝක ජීවත් වෙන කාටවත් මහණෙකුට බමුණෙකුට බ්‍රහ්මයෙකුට දෙවියෙකුට මාරයෙකුට කිසිම කෙනෙකුට කියන්න බෑ මම නිරේ දන්නවා කියලා තථාගතයන් වහන්සේට විතරක් පුළුවන් කියලා ඒක නිසා බුදුහාමුදුරුව නිරය ගැන දේශනා කළේ ඒ ස්ථානේ දැක්ක නිසා සම්මා සම්බුදු රජාණන් වහන්සේ යම් ස්ථානයක වැඩ ඉඳිමින් අවීචි නිරේ අරමුණු කළොත් පින්වතුනි අවීචි නිරේ දිග අවීචි නිරේ පළල අවීචි නිරේ ඉන්න නිරි සතුන් සංඛ්‍යාව කෝටියක් නම් කෝටියම දකින්න පුළුවන් ඒ විතරක්ද නෑ ඒ කෝටිය මොන ආත්මික මොන ආනන්තරි අකුසලයක් කරලා කවදාද අවීචි නිරේ ඉපදුනේ කියලා දකින්න පුළුවන් එක්කෙනෙක් නෑර කෝටිය ගැනම වෙන වෙනම දකින්න පුළුවන් ඊළඟට ඒ සෑම දිනාම කොච්චර කාලයක් අවීචි නිරේ දුක් විඳිනවද කියලා දකින්න පුළුවන් ඒ සෑම දිනාම අවීචි නිරෙන් මිදෙන්නේ කවද්ද කියලා දකින්න පුළුවන් දලා දහසක් ගත්තේ කෝටියක් කියලා අවීචි නිරේ කෝටියකගේ සියලු කරුණු වෙන වෙනම දකින්ද බුදුහාමුදුරුවන්ට කොච්චර වෙලා යනවද ඇස් පිල්ලමක් ගහන්න කලින් ඒක තමයි පින්වතුනි සර්වඥතා ඥානේ කියන්නේ ඒක නිසා බුදුහාමුදුරුව නිරය ගැන යම රජ්ජුරුව ගැන යම පල්ලන් ගැන ලෝදිය ගැන කටුඹුල ගැන ඒ වාගේම නිරේ තියෙන ගින්දර ගැන රස්නේ ගැන දරන්න බැරි දුක් ගැන දේශනා කළේ නිරය දැක්ක නිසා කොසල් රජතුමාගේ කාලෙත් මිනිස්සු හිටියා බිම්බිසාර රජතුමාගේ කාලෙත් මිනිස්සු හිටියා දුටුගමුණු රජතුමාගේ කාලෙත් මිනිස්සු හිටියා හයවෙනි පරාක්‍රමබාහු රජතුමාගේ කාලෙත් මිනිස්සු හිටියා ජෝන් ඩොයිලිගේ කාලෙත් මිනිස්සු හිටියා අදත් මිනිස්සු ඉන්නවා ඒ වාගේම ඔය සියල්ලට පෙර විජේ රජතුමාගේ කාලෙත් මිනිස්සු හිටියා පින්නතුනි අදත් මිනිස්සු ඉන්නවා එහෙමනම් බුදුහාමුදුරුවන්ගේ කාලෙත් නිරේ තිබුණා
බුදුහාමුදුරුවන්ගේ කාලෙත් යම රජුරෝ හිටියා අදත් පින්නතුනි නිරේ තියෙනවා යම රජුරෝ ඉන්නවා ඒක නිසා බුදුහාමුදුරුවෝ නිරයක් ගැන දේශනා කළේ කාගෙන්වත් අහලා කවුරුවත් කියපු දෙයක් නිසා නෙමෙයි බුදුහාමුදුරුවන්ට හිතිච්ච දෙයක් නිසාත් නෙමෙයි මේ ලෝකේ ඒ වෙනකොට පැවතුණු දෙයක් නිසා එමනම් නිරේ තියෙනවා ඒකයි නිරේ ගැන දේශනා කළේ තිරිසං ලෝකේ ගැන පෙරේත ලෝකේ ගැන බුදුහාමුදුරුව දැක්කා ඔබ දන්න මම දන්න තිරිසං සත්තු අතේ ඇඟිලි ගානයි නමුත් පින්වතුනි අපි S2 කෙන්වත් නොදැක්ක අපි අහලා නැති තිරිසං සත්තු සංඛ්‍යාව හිතන්නවත් බෑ එනිසා බුදුහාමුදුරුව මේ සෑම දෙයක්ම දැකලා දිව්‍ය ලෝක දැක්කා දෙවිවරු දැක්කා සක්‍ර දෙවියෝ දැක්කා බ්‍රහ්ම ලෝක දැක්කා බ්‍රහ්මයන් දැක්කා සහම්පති මහා බ්‍රහ්මයා දැක්කා මේ සියල්ල දැකලා තමයි දේශනා කළේ කෙනෙක් මරණයටපත් වෙලා එයාගේ චුතිසිතට අරමුණු වෙන කර්ම නිමිත්ත අනුව ඒ ඒ ස්ථානවල උපදිනවා කියලා දේශනා කළා එහෙමනම් බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ කෙනෙක් උපදින බ්‍රහ්ම ලෝක දිව්‍ය ලෝක සතර අපාය ගැන දේශනා කළේ කාගෙන්වත් අහලා නැත්තම් හිතිලා නෙමෙයි බුදුහාමුදුරුවම දැක්ක නිසා බලන්නකො ධම්මචක්ක සූත්‍රේ බුදුහාමුදුරුව මේ දේශනාව දේශනා කළේ බරණැසී සිපතනේ ඉඳන් පස්වගතවුසන්ටනේ කවුද පස්වගතවුසෝ කොණ්ඩඤ්ඤ වප්ප භද්දිය මහානාම අසජි කියලා මිනිස්සු වශයෙන් හිටියෝ පස් දිනා විතරනේ ප්‍රථම ධර්ම දේශනාව ශ්‍රවණය කරන්ඩ සුද්ධෝදන රජතුමාටවත් පින තිබෙන්නේ ඒ වාගේම සාරිපුත්ත මුගලන් මහා කාශ්‍යප ඒ කෙනෙකුට අවස්ථාව තිබුණෙත් නැහැ බිම්බිසාර කොසල් අනේපඩු කියන අයටත් ඒ වාසනාව තිබෙන්නේ සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ පළමු ධර්ම දේශනාව ශ්‍රවණය කරන්ඩ පින තිබෙ කාටද පස්වගතවුසන්ට පමණයි ධර්ම දේශනාව දේශනා කළා නිමා වුණා නිමා වෙනකොටම පස්වගතවුස සතුටු වුණා සාදුනාද පැවැත්තුවා පින්නතුනි පස්වග තවුසන්ගේ සාදුනාදේ නිමා වෙනකොට බුම්මා දේවා සද්ද මනුස්සාවේසුන් බුම්මාටු දෙවිය සාදුනාද පැවැත්තුවා බුම්මාටු දෙවිය කියන්නේ මේ පෘථුවි ගෝලය ඇසුරු කරගත්තු දෙවිවරු ඉන්නවා ගස් ගල් පර්වත ලිං පොකුණු ගංගා මහමූද මිනිසුන් අපි හදන ගෙවල් ගේට්ටු ඒ වාගේම චෛත්‍ය බෝධි බුද්ධ ප්‍රතිමා සර්වඥ දා කරඬු මෙන්න මේ වාගේ තැන් අරග්ගන වැඩ ඉන්න පින්වන්ත දෙවිවරු ඉන්නවා. එයාලා වැඩ ඉන්නේ බිම ඇසුරු කරගෙන. ඒක නිසා බූමාටු කියනවා. බුම්ම කියන්නේ පොළවට ට කියන්නේ ස්ත කියන එක නැවතිලා ඉන්නවා කියන්නේ. ආගේ දෙවිවරු සාදුනාද පැවැත්තුවා. දැන් බුදුහාමුදුරුව වැඩ ඉන්නේ බරණැසී සිපතනේ. පෘථුවි ගෝලයේ වටේ කාන්තාර ඇසුරු කරගෙන කඳු ඇසුරු කරගෙන ගස් ඇසුරු කරගෙන වැඩ ඉන්න දෙවිවරු ඉන්නවා. බරණැසී සිපතනේ වැඩ ඉන්න මගේ බුදුහාමුදුරුවන්ට මේ පෘථුවි ගෝලය වටා ඉන්න සියලු දෙවිවරු සාදුනාද දින හඬ ඇහෙනවා. සහ සාදුනාද දින හැටි පේනවා වැඩ ඉන්නේ බරණැසී සිපතනාරාමේ ඊළඟට බලන්න බුම්මානං දේවානං සද්දං සුත්වා චාතුං මහා රාජිකා දේවා සද්ද මනුස්සා වේසුම් බුම්මාට දෙවියෝ විතරක් නෙමෙයි චාතුරු මහා රාජික දෙවියෝ සාදුනාද පැවැත්තුවා වැඩ ඉන්නේ බරණැසී සිපතනේ නමුත් චාතුරු මහා රාජික සියලු දෙවියන් සාදුනාද දින හඬ බුදුහාමුදුරුවන්ට ඇහෙනවා සාදුනාද දින හැටි බුදුහාමුදුරන්ට ඇස් දෙකට පේනවා තාවතිංස යාම තුසිත නිම්මාන රති පරණිම්මිත වසවත්ති
ब्रह्म पारिसाज्य ब्रह्म पुरोहित महाब्रह्म परित्ता बाप्प मानब आबसर परित्त सुबाप्प मान सुब सुब किन्नक वेहप्प लवियातप्प सुदस्स सुदस्सी अकनिता ब्रह्म तल दासेक सियलु देवीवरु साधुनाद पवत्वनेटी वरणसीसी पतनी दंग मगे बुदुहांदुरंगे कनट एहेनवा एवागेम बुदुहामुदुरुवन्गे एस देकट पेनवा एवितरक्द बलंड इतियतेन खनेन तेन मुहुत्तेन याव ब्रह्मलोका सद्दो अब्बुगंचि बुदुहामुदुरुओ वरणसीसी पतनी दंग द्वे मे बिक्कवे कियला धर्मदेशना करनकोट तेन खनेन द्वे कियन एक्षणयेम तेन मुहुत्तेन ए मुहुत्तेम चुट्टक्वत् पस्सट इस्सरहट यन्नेतुव मे वरणसीसी पतने इंदं वचनय देशना करा दिम याव ब्रह्मलोका अकनिता ब्रह्म तले यम्ताग्द ए दक्वाम मे हंडे यनवा मे मुहुत्तेम इतनत्ते हंडे हेनवा वरणसीसी पतने वेड इन्न मगे बुदुहा मुदुरुवंट ए हंड मितने इंदं एहेनवा एवितरक्द बलंड अयंच दस सहस्सी लोकदातु संकंपी संपकंपी संपकंपी संपवेदी मे सक्वल वितराक्ने में पित सक्वल वाल एकाक देकाक्ने में दस दहसाक सक्वल एक याने लक्षे आकने दहसाई दस दहसाई मे प्रमाण्यक सक्वल वाल संकंपी संपकंपी संपवेदी सेलविंद गत इलंगट बलंड अप्पमानो च उलारो ओबासो लोके पातुरहोसि अप्पमानो प्रमाण करंड बेरी उलारो ओबासो लस्सन आलोकयक मे पृथ्वी गोले वटा पेतिरुना हेबाई देशना करनवा अतिकम्म देवानं देवानुभावं एक मे देवियांगे आनुभावय इक्मवागी आलोकयक कियला वेड इन वरणसीसी पतने नमुत मगे बुदुहा मुदुरुवन्गे देनतट मे आलोके पतिरेन हेटि पेनवा एक निसा पिन्वतुनी बुद्धत्वेट पत्तुनु तने इदन पिरिनिवन पान महत मोहतेन काल मगे बुदुहा मुदुरुओ यम तनक गेन यम देयक गेन देशना कलानं ए सैम देम देशना कले देकला देनगन इलंगट बुधुआमुद्रुओ देशना करेनवा अकुशल कर्मी अक्कलोत दुख विपाक लेबेनवा कुशल कर्मी अक्कलोत सप विपाक लेबेनवा कियला एकनिसा अकुशल कर्म करंडीपा सब पापसा करेना कुशल करंडे कुशलस्स उपसंपदा कियला देशना कला पिनबतोनी कर्मयट अदाल विपाक लेबेनवा कियला बुधुआमुद्रुओ देशना कले ඒ කාරණාවත් දැක්ක නිසා සම්මා සම්බුදු රජාණන් වහන්සේට හැකියාවක් තියෙනවා කර්මයයි කර්ම විපාකයයි දෙක එක මොහොතේ දකින්න කර්මයයි කර්ම විපාකයයි දෙක එක මොහොතේ දකින්න පුළුවන් ඒක කාටවත් බෑ කර්මය තියෙන්නේ සිත් මගින් විපාක විඳින්නේ සිත් මගින් ඔය සිත් දෙක තියනවා කියන්නේ අපි ජීවත් වෙනවා කියන එක. ඒක නිසා පින්වතුනි සම්මා සම්බුදු රජාණන් වහන්සේ කර්මයයි කර්ම විපාකයයි දෙක එකට දැක්කා. ඒක කාටවත් බෑ. ප්‍රාණඝාතේ අකුසලයක් කියලා දැක්කා. ඒ ප්‍රාණඝාතේ නැමැති අකුසලය කය නැමැති දොරටුවෙන් කරන්න කියලා දැක්කා. ප්‍රාණඝාතේ අකුසලයක් බව पापे अग्बावे बुद्धुआ मुद्रु अवितराक्ने में अनित आगम वेला समहरु कियला थियनो प्राणगाते पापे अग्बाव कियला थियनो है भाई इतनिंग हाट दिया कियांड बे बुद्धुआ मुद्रु प्राणगाते याकुसले याकियला देखका याकुसले करने कायन नमति दोरटुएन कियला देखका इलंगटे कायन नमति दोरटुएन ප්‍රාණගතා කුසලය කරන්න සිත් 12ක් මුල් වෙනවා කියලා දැක්කා ආන් එක කවුරුවත් දැක්කේ නැහැ
लोभे मूल करगत्तु सित अट्टाई द्वेषे मूल करगत्तु सित देकाई मोहय मूल करगत्तु सित देकाई सित दोलहाई काइन प्राणगाते करंड मे सित दोलह मूल वेनवा कियला देक्का ए सित दोलह तेक्कला एकतु वेन सितु विलि हेवत थाईतसिक धर्म दाहतरक तियेनवा कियला देक्का ईट अमतरव තවත් සිතුවිලි 13ක් තියෙනවා කියලා දැක්කා. ඔන්න ඔය සිතුවිලි 27යි මෙන්න මේ කියන සිත් 12යි එකට එකතු වෙලා තමයි අර ප්‍රාණඝාතය කරන්නේ. නමුත් මේ සිත් 12ට ගන්න බලපාන මූල සිත් තුනක් දැක්කා. එක ලෝභ මූල, දෙක ద్వේස මූල, තුන මෝහ මූල කියලා. එතකොට ලෝභය මුල් කරගෙන द्वेषय मूल करगन मोहय मूल करगन सिद्दोलह कटगन्नवा सितुविलित एक्कला एकतु वेनवा ए एकतु उनाट पस्से कर्मय करंड इस्सरला चित्त वीतिया कटगन्नवा ए चित्त वीतिये सिद्दाहतक तियेनवा कियला देक्का ए दाहते जवन सिद्धतक तियेनवा कियला देक्का पिन्वतुनी प्राण घातय नमति अकुसल कर्मय करंडे काय कियन दोरटुवट मिन्न मे साधक उदव वेनवा कियला देक्का एतकोट लोभय मूल करगत्तु सितकुई मोहय मूल करगत्तु सितकुई देकक करी द्वेषय मूल करगत्तु सितकुई मोहय मूल करगत्तु सितकुई देकक करी एकट एकतु वेला अर सितुविलित एक्कला मुसु वेला चित्त वीति हैदिला प्राणगाता कुसलयक् कलहम आं ए तनेत्तट एकट अनिवार्यं विपाक लबिनो विपाकय लबिन्ने कोहमद सित हतकिं ए सित हत हदुन वेनवा अहेतुक अकुसल विपाक सित कियला एतनिं एकक प्रतिसंधि विपाक हयक प्रवृत्ति विपाक मुनवद प्रवृत्ति विपाक ऐसट दुख सहित रूप पेनवा कनट दुख सहित अरमुनु लबेनवा नासयट दिवट एंगट दुख सहित अरमुनु लबेनवा एक निसा सित दुखट पत्तेनवा उपदिन्ने कोहेद स्थान कीपेक उपदिनवा ए सतर अपाय कियला देशना करेनवा एतकोट बलंड प्राणघाते अकुसलयक एक करन्ने कायिन एकट मुल वेनवा सिद्दोलहक एकट उदव्यनवा सितुविली दाहतराक एकट मुल्वेनवा सित्तुनाक एकें चित्तवीति हटगन्नवा एनिसा कर्मे करनवा करला इवरवनाट पस्से याट विपाक लबिनवा उन्न बलंडको प्राणगातय नमति सतेक मरीम नमति अकुसल कर्मय कलोत यम केने यागे जातिय आगम कुलय सत्त वर्गय मुकुत दालने प्राणगाते नमति क्रियाव यम किसी के निकलोत याट प्रदान तैगितुन अक्लबिनो मुनवद प्रदान तैगितुन एक मेया प्राणगाते करला ए जीविते मरेन दवसे चुतिसितटे प्राणगाते अरमुनुनोत निरे उत्पत्ति लबनो निरे संवत्तनिको होती बुधुहामुदुरु अंट पेनवा एमनेत्तं तिरिसंग लोके उपदिनवा तिरच्चान योनि संवत्तनिको होती एमनेत्तं प्रेत लोके उपदिनवा पेत्ति विशे संवत्तनिको होती सनसिली तैगी एकक लबिनो एम कद्द यमकेने प्राणगाता कुसले करला विनत कर्मेकिं विनतनक इपदुनोत मे प्राणगाता कुसले उपघातक कर्मयक् विदियट प्रवृत्ति विपाकयक् विदियट एवित्ला जीवत्तेंड कालेति यद्दि अडुवाय सिंह मरला दानो अप्पायुक संवत्तनिको होति एतकोट पिन्वतुनि प्राणगाते नमति अकुसल कर्मय यम कनेक सिद्ध कलोत याट मे विपाक हतर वितरई लबेन्नि उत्पत्ति तुनक लबेनवा पवत्मट विपाक एकक लबेनवा केने अडुवायसिन मरेनवनं अडुवायसिन मरेंड बलपान प्रधानतम साधके प्राणगाते सतरापाय
මේ ප්‍රේත ලෝකේ තමයි අසුරාපායත් තියෙන්නේ සතරාපාය උපදින්න බලපානවා ඒ ප්‍රාණඝාත කුසලය එහෙනම් බුදුහාමුදුරුව ප්‍රාණඝාත කරන්න එපා කියලා දේශනා කළේ ප්‍රාණඝාතය අකුසලයක් කියලා දේශනා කළේ නිකං නෙමෙයි හේතුවක් ඇතුව ඒක පින්වතුනි කාටවත් දකින්න බෑ දානේ කුසලයක් බවත් ඒක කරන්න සිත් අටක් මුල් වෙන බවත් සිතුවිලි 19ක් එකතු වෙන බවත් ඒ සිතුවිලි 19ත් සිත් අටත් එකතු වෙලා දානේ නැමති ක්‍රියාව කළාම සිත් 16කින් විපාක දෙන බවත් බුදුහාමුදුරුව දැක්කා ඒක නිසා බුදුහාමුදුරුව කර්මයත් කර්ම විපාකයක් ගැන දේශනා කළේ උන්වහන්සේගේ නුවණින් දැකලා දැනගෙන ඒක කාටවත් බෑ බුදුරජාණන් වහන්සේට තිබුණ පින්මතුනි කාටවත් නැති ඥාන හයක් එයා හඳුන්වනවා සත් අසාධාරණ ඥාන කියලා අන්න ඒක එකක් තමයි සත්තානං අතීතානාගත පච්චුප්පන්න කම්ම සමාදානං හේතුසෝ ඨානසෝ යතා භූතං විපාකං පජානාති සියලු සත්ත්වයන්ගේ එක්කෙනෙකුගේ දෙන්නෙකුගේ නෙමෙයි සියලු සත්ත්වයන්ගේ කර්ම විපාක පවතින ආකාරයෙන් බුදුහාඳුරන්ට දකින්න පුළුවන් ඒක නිසා බුදුහාඳුරන්ගේ ධර්මය සත්‍ය ධර්මයක් මෙන්න මේක අකුසලයක් මේක කුසලයක් කියලා අකුසලයක් කුසලයක් ගැන දේශනා කළා නම් මෙන්න මේක අකුසල විපාකයක් මේක කුසල විපාකයක් කියලා විපාකය ගැන දේශනා කළා නම් ඒ විපාකය නිසා මෙන්න මේ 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 තන උපදිනවා කියලා දේශනා කළා නම් ඒ සෑම දෙම දේශනා කළේ දැකලා දැනගෙන ඒක නිසා සත්‍ය ධර්මයක් ඊළඟට බුදුහාමුදුරුව දේශනා කරනවන්නේ මම කියලා කෙනෙක් නැහැ කියලා අපිට මොකද වෙලා තියෙන්නේ මම කියලා කෙනෙක් ඉන්නවනේ බුදුහාමුදුරුව දේශනා කරනවා මම කියලා කෙනෙක් මේ ලෝකේ නැහැ ස්ථිරයි කියන්න කිසිම දෙයක් මේ ලෝකේ නැහැ මහණෙනි මම බ්‍රහ්ම ලෝක දිව්‍ය ලෝක මිනිස් ලෝක පීර පීර බැලුවා මම දැක්කේ නැ ඉදි කටු තුඩක තරම් ස්ථිර දෙයක් පවතිනවා එහෙම තිබුණා නම් මහණෙනි මම දේශනා කරන්නේ නැ මේ ලෝකෙ සියල්ල අනිත්‍යයි කියලා ඉතින් බුදුහාමුදුරුව දේශනා කරනවා මම කියලා කෙනෙක් නැ මගේ කියලා දෙයක් නැ සත්වයෙක් නැ පුජ්‍යලයක් නැ කියලා දේශනා කරනවා. ඒ දේශනා කරන්නේ නිකංද නැ බුදුහාමුදුරුව ඒක හොඳට දැක්කා. දැන් මට මං ඉන්නවා. මම ඉන්නවා මට තරහ යනවා මට කේන්ති එනවා මට ආසයි තෙනවා මට බය හිතෙනවා මට කම්මැලි හිතෙනවා මට දුක හිතෙනවා මට ඇඬෙනවා මට පේනවා මම දකිනවා මට ඇහෙනවා මම අහනවා මගේ අම්මා මගේ තාත්තා මගේ ගෙදර මගේ ලංකාව මගේ ගම මගේ දිස්ත්‍රික්කේ බැලින්නම් මට ගොඩක් જાති තියෙනවා යමක් පේනකොට මට පේනවලු ඒ වාගේම රිදෙනකොට මට රිදෙනවලු සතුටක් එනකොට මට සතුටක් එනවලු හැම තැනකටම මම දාගත්තා මගේ දාගත්තා මට දාගත්තා මම මගේ මට කියන එකට ආත්ම දෘෂ්ටිය කියනවා දන්නවද බුදුහාමුදුරුව දේශනා කරනවා මම කියලා කෙනෙක් නැහැ කියලා එහෙනම් මොකද්ද තියෙන්නේ රූපයයි වේදනාවයි සංඥාවයි සංඛාරයයි විඥාණයයි කියන ස්කන්ධ පහ විතරක් තියෙන්නේ කියලා දැක්කා. රූපය කියන එක හැදිලා තියෙන්නේ කුණු ගොඩවල් 31කින් කී 32කින් කියලා දැක්කා. ඒ මොනවද? සෙම, සොටු, කෙල, දාඩිය, කඳුළු, අසූචි, මුත්‍රා, ලේ, මස්, ඇට, ඇටමිදුළු, නහර, හම, කෙස්, ලොම්, නියදත් ඔය ආකාරයට කුණු ගොඩවල් 32ක් දැක්කා. මං සුවඳ ಜಾති තවරලා පවුඩර් ගාලා මේකප් කරලා ප්‍රේසල් දාලා ලස්සන ලස්සන ඇඳුම් මන්දලා රත්තරන් මැණික් ඔබපු ආභරණ දාලා සෙරෙප්පු දාලා සපත්තු දාලා අලංකාර කරන මේ ලස්සන ඇඟ බුදුහාමුදුරුවන්ට පේනවා අසූචි පිරුණු අසූචි වලක් කියලා
එවාගේම පේනවා ඒ රූපේ ක්ෂණයක් පාසා වෙනස් වෙනවා වේදනාව වෙනස් වෙනවා සංඥාව වෙනස් වෙනවා සංකාර වෙනස් වෙනවා විඥානේ වෙනස් වෙනවා ඒ සියල්ල වෙනස් වෙනවා නමුත් මම හිතනවා එහෙම වෙනස් වෙන්නේ නැහැ කියලා මම කියලා කෙනෙක් නැහැ තියෙන ගොඩවල් පහක් मगे तीन गोंकोमट मगे तीन मोडकमट ए वेंविच्च पहा एकटारगन एकट मंकियला आदरे करांड गात्ता आंग एकट कियनवा सान्या विपल्लास कियला एकियान्ने मतमा विकुर्ति मनसाक्ति एन्ने हीन पेनवा वागे हीनें बयव नहम अपी अत्तटम कै गानवने हीनें हिना वेनकोट अपी अत्तटम हिना वेनवने एहरुनाट पासे तमाई मतक वेन्ने मन देख बुधवा मुद्रुव देशना करेनवा मे एंग कियान्ने तीने अक्वागे कियला एक निसा बुधवा मुद्रुव देशना करेनवा मम कियला केनेकने मगे कियला देयाकने मट कियला देयाकने सत्व एकने पुज्जल एकने ने कियला देशना कला एवनाट मम इन्नवा कियला हितागने इन्नवा ඊළඟට බුදු ආන්දරෝ දේශනා කරනවා මේක මහ දුකක් කියලා මං හිතාගෙන ඉන්නවා නෑ මේක සැපක් කියලා බුදු ආන්දරෝ වෙනස් වෙනවා කියලා දේශනා කරපු දෙය මං හිතනවා වෙනස් වෙන්නේ නෑ කියලා බුදු ආන්දරෝ දුකයි කියලා දේශනා කරපු දෙය මං හිතාගෙන ඉන්නවා සැපයි කියලා ඒක නිසා පින්වතුනි අපි සේරටෝම පිස්සෝ කියන්නේ එකයි උම්මත්තක කියන්නේ එකයි පුතුජනා ප්‍රතග්ජනයා උම්මත්තකයි කියලා දේශනා කළේ එකයි අපට තියෙන්නේ මානසික විකෘතිතාවයක් ඉතින් බුදුහා මුදුරෝ සත්වයක් නේ පුජ්‍යලයක් නේ තියෙන්නේ පංචස්කන්ධයක් විතරයි ඒකත් අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණ තුනෙන් යුක්තයි කියලා දේශනා කළේ දැක්ක නිසා අවබෝධ කරගත්තු නිසා अनेक जाति संसारं संधाविसं अनिब्बिसं मे कर्म होयांडे मगे बुद्धहांदुरो अप्रमाण कालयक दगलुवा होया गत्ता गे हदन वडुओ उबट आय गे हदंड बे पुन गे हं नका हसी आय उबट गे हदंड बे मे रूपेटे स्वभावे गंड बे नमुत पिनवतुनी සම්මා සම්බුදුරජාණන් වහන්සේ දැක්කා සත්වයේ පුජ්‍යලේක් මම කියලා කෙනෙක් නැහැ කියලා මම කියන කෙනා ඉන්න තාක්කල් මටත් ඔබටත් දුක කියන එක ලැබෙනවා මම කියන කෙනා ඉන්නේ කොතනද දුකත් එතන තියෙනවා මම නැත්තේ කොතනද දුක එතන නැහැ මම නැතුව යන්නේ රහත් ඵලයට පත් වෙනකොට විතරයි ඒක නිසා පින්වතුනි බුදුහාමුදුරුව දේශනා කරනවා සත්වයක් පුජ්‍යලයක් නේ තියෙන පංචස්කන්ධයක් විතරයි ඒකත් ක්ෂණයක් පාසා වෙනස් වෙනවා කියලා ඒ දේශනා කළේ උන්වහන්සේ දැකලා දැනගෙන දැන් බුදුහාඳුරුව බුද්ධත්වයට පත් වුණාට පස්සේ මිනිසෙකුගේ බඩේ තියෙන බඩවැලේ දිග දැක්කනේ ගෑනු කෙනෙකුගේ මෙච්චර දිගයි පිරිමි කෙනෙකුගේ මෙච්චර දිගයි කියලා ඒක දැක්කා ඒ වාගේම ලේ කොච්චරක්ද තියෙන්නේ කියලා දැක්කා හෘදේ වස්තුවේ කුටීර හතර දැක්කා පිරිසිදු වෙන ආකාරය දැක්කා ඒව ශරීරයේ පුරා ගමන් කරන හැටි දැක්කා කබලීකාර ආහාරයක් කටේ දාලා හපලා ගිල්ලට පස්සේ ආමාශයට ගියාම සිද්ධ වෙන කාර්ය දැක්කා ඒක බඩවැල දිගේ ගමන් කරලා පක්වාසයට ගින් අසූචි විදියට එකතු වෙන හැටි දැක්කා මිනිස්සඟක් කපලද නැහැ සම්මා සම්බුදු රජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙනකොට මිනිස් ඇඟ ඇතුළ සීරම දැක්කා ගර්භාෂයක දරුවෙක් හැදෙන හැටි දැක්කා බුදුහාඳුරෝ දේශනා කරනවා දරුවෙක් හැදෙන්න මෙච්චර කාලයක් යනවා කියලා ඒ වාගේම පින්වතුනි ඔය පින්නතුන්ටවත් මටවත් පුළුවන් ද ඔළුවේ කෙස් ගයින්ද බලන්න ඉස්සරහින් එක්කෙනෙක් වාඩි කරලා මගේ ඇඟිල්ලෙන් මෙහෙම එක එක වෙන් කර කර ගයින්න පුළුවන් ද බලන්න බෑ ඔන්න සර්වඥතා ඥානෙ හිතා ගන්නකො සම්මා සම්බුදු රජාණන් වහන්සේ
කෙනෙකුගේ හිස දැක්කොත් බුදුහාමුදුරන්ට පින්වතුනි ඒ තැනැත්තාගේ හිසේ කෙස්ගස් වෙන වෙනම පේනවා ඒ වාගේම ඒ සියල්ල ගණින්න පුළුවන් කොච්චර වෙලා යනවද මෙහෙම කරන්න කලින් අසුරු සනක් ගහන්න කලින් ඒක තමයි සර්වඥතා ඥානෙ කියන්නේ ඒක නිසා බුදුරජාණන් වහන්සේ සත්වයා පිළිබඳව මම කියලා කෙනෙක් නැහැ කියලා දේශනා කළේ හොඳින් දැකලා දැනගෙන එහෙමනම් බුදුහාමුදුරුව සත්වයා උපදින තැන දේශනා කළේ කර්මයේ විපාකය ගැන දේශනා කළේ සත්වයා පිළිබඳව දේශනා කළේ දැකලා දැනගෙන ඔය ටිකට තමයි දුක කියන්නේ ඊළඟට මේ ධර්මයේ තියෙන තව වටිනාකමක් තමයි නිවන් අවබෝධ කරගන්න තියෙන මේ ධර්මයේ විතරයි ඒ කායන අයං වික්කවේ මග්ගෝ සත්තානං විසුද්ධියා සියලු දෙනාට නිවන් අවබෝධ කරගන්න තියෙන්නේ මේ ධර්මයේ පමණයි බිය කාරෝ සසරේ එතෙරට යන්නට වෙර වීරිය ධාරණා සංසාර සිංධු තාරිතුං තාරණං වෙබද්දං මේ භයානක සංසාරෙන් එතර වෙන්නට තියෙන එකම මාර්ගය මේ ධර්මයේ පමණයි ධාරණ ධම්ම දරා දිපරාසි ඒ ධර්මයේ ගැන හිමයි දේශනා කරන්නේ අඳුරු පාප මල කරන නිවාරණ අපේ සිතේ තියෙන රාග කාම ක්‍රෝධ කෝප වෛර ඔය ආදී පහත් නරක සිතුවිලි වලට කියනවා අඳුරු පාප මල කියලා අඳුරු පාප මල කරන නිවාරණ එසේරම අයින් කරලා දානවා බිහි කල පිරිසක් යහ ගුණ ධාරණ යහ ගුණ ධාරණ පිරිසක් කියන්නේ සෝවාන් සක්‍රදාගාමි අනාගාමි අරහත් කියන නික්ලේසී පිරිසක් ආර්ය පිරිසක් බිහි කරන්න මේ ධර්මයට පුළුවන් ඒ ධර්මයේ කොහොමද දේශනා කළේ මද්හූර මනෝ හාරේ හඬිනී වදාරන ඉතාම මිහිරි හඬකින් තමයි මගේ බුදුහාමුදුරුවෝ ඒ ධර්මයේ දේශනා කළේ ඒ ධර්මයේ කොහෙද ඉපදුනේ කරුණාසීතල සම්මා සම්බුදු හිමිසඳ දෙසූ මේ තිනි මහා කරුණාවෙන් සීතල විච්ච මෛත්‍රියෙන් තෙත් විච්ච හදවතක තමයි ඒ උදාරතර ධර්මය හටගත්තේ ඒ ධර්මයේ පින්මතුනි නිවන් අවබෝධ කරගන්න තියෙන ධර්මයක් මේ ලෝකේ ආගමකට විද්‍යාවකට දර්ශනයකට චින්තනයකට මෙලෝයි ගැන්වීමකට මේ ධර්මයේ සමාන කරන්න බෑ මේ ධර්මය සම්මා සම්බුදු රජාණන් වහන්සේගෙන් දේශනා කරපු වටීන ධර්මයක් ඉතින් මේ උතුම් ධර්මයේ ගැන මම මොකද කරන්න ඕනේ සැක කරන්න එපා පැහැදිලි මැති කරගන්න සැක කරන්න එපා පැහැදීම ඇති කරගන්න සැකය කියන එක නිතර නිතර හට ගන්නවා ඒක අයින් කරන්න උත්සාහ කරන්න පැහැදීම කියන එක හදා ගන්න අමාරුයි ඒක ඇති කරගන්න උත්සාහ කරන්න මම මහන වෙලා පින්නතුනි අවුරුදු 33ක් දවස් දෙකෙන් සිවුර පුරවන්න පුරුදු වුණා මෙහෙම පුරවනවට කියන්නේ උභයංශ කරලා පුරවනවා කියලා මේ මුළු සිවුරෙම රෙදි ආර 10ක් මේ සිවුර එක එකට හිර කරගෙන ඉන්නේ මේ වම් අතේ කිසිල්ලෙන් මේ සිවුරෙන් මුළු ඇඟම වහගන්න පුළුවන් පේන්නේ මේ බෙල්ලෙන් උඩ ටිකයි මේ අතේ මේ ටිකයි කකුලේ යට කොටසයි විතරයි මේ සිවුරෙන් මුළු ඇඟම වහගන්න පුළුවන් මේ විදියට පොරවන්න අමාරුයි නමුත් දවස් දෙකෙන් පුරුදු වුණා අද පින්නතුනි මහන වෙලා අවුරුදු 33කුත් මාස දෙකක් ඉක්මලා තියෙන්නේ. තාමත් බෑ මේ සිවුර හිතට හුරු කරගන්න.
අනු එකේ අවුරුද්දේ ජූනි මාසේ 13 ඉඳන් බණ දේශනා කරනවා. ඒ වාගේම 93 ඉඳන් එක සතෙක්වත් මරන්නේ. 93 දෙසැම්බර් මාසේ 15 ඉඳන් කිසිම සතෙක් මරන්නේ. ඒ වාගේම දනුත් මේ මෙතෙන්ට වැඩිය බිම් බලාගෙන ඒ ඒක පින්නතුනි මගේ ඇත්ත හික්මීමක් නෙමෙයි ඒක රඟපෑමක්. තාමත් දඟලනවා මේ සිවුර හිතට හුරු කරගන්න අමාරුයි. ඒක නිසා අපි හිතනවා පන්සල් එනවා දාන දෙනවා චෛත්‍ය හදනවා බුදු පිළිම හදනවා හාමුදුරු කෙනෙක් මහන වෙලා ඉන්නවා ඒක නිසා අපට බුදු හාමුදුරුව ගැන සැක නැහැනේ ශ්‍රද්ධාව තියෙනවනේ කියලා. නෑ පින්වතුනි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ හදාගන්න අමාරුම එක තමයි ශ්‍රද්ධාව. මහනවෙල අවුරුදු 100ක් ඉන්න පුළුවන්. කෝටි ගණන් වියදම් කරලා චෛත්‍ය 1000ක් හදන්න පුළුවන්. ඒ ශ්‍රද්ධාව හදාගන්න අමාරුයි. ඒක නිසා මගේ ළඟ ශ්‍රද්ධාව අඩුයි සැකය වැඩි. ඔය පින්නතුන්ගේ ළඟත් එහෙමයි. සමහර වෙලාවට හිතා විතිහාඳුරනේ අපි පන්සල් එනවා දාන දෙනවා මේ බුදුහාඳුරෝ ගැන සැකනම් මෙව්වා කරයිද කියලා. ඕව නෙමෙයි. මං ඔය පින්නතුන්ට මැනගන්න චූටි දෙයක් දෙන්නම් ඒකෙන්මයි ඉන්නකෝ. අපි සමාදන් වෙන පන්සිල් එකක්වත් කඩන්නේ නැතුව රකින්නවා නම් මට ධර්මයේ ගැන සැක නැහැ. සහ පැහැදීම තියනවා. හැබැයි මං සමාදන් වෙන සිල් මගේ අතින් කැඩෙනවා කියන්නේ මගේ ළඟ සැකේ තියෙනවා ශ්‍රද්ධාව නැ කියන එක. ඇයියේ මේ සිල් කැඩෙනවා කියන්නේ මේ සිල් කැඩුනහම ලැබෙන විපාකයට මම බය නැ කියන එක. මේ සිල් කැඩුනහම ලැබෙන විපාකයට මම බය නැ කියන්නේ මම බුදු ආඳුරෝ දේශනා කරපු සතර අපාය පිළිගන්නේ නැ කියන එක. ඊළඟට මේ සිල් පද කඩනකොට නිවනට බාධාවක් බුදුහාඳුරෝ දේශනා කරනවා නිවනට සීලය ඕනේ කියලා. මම නිවන ගැන විශ්වාස කරන්නේ නැති අන්දා මේ සිල් පද මං බය නැතුව කඩනවා. කොරෝනා කාලේ පාර යනකොට මාස් නැත්තම් පොලිසියෙන් ඇල්ලුවා. ඒක නිසා මොකද කළේ අපි මාස් දාගත්තා. දාගත්තේ මට කොරෝනා හැදෙනවට බය නෙමෙයි පොලිසියට තියෙන බය නිසා. ඒක නිසා පින්වතුනි සසරට බය තියනවා නම් අපේ අතින් සිල්පද කැඩෙන්නේ නැහැ. ඔය පින්නතුන් අතින් විතරක් නෙමෙයි මගේ අතිනුත් සිල් කැඩෙනවා. ඔය පින්නතුන්ට විතරක් නෙමෙයි මටත් අකුසල් උපදිනවා. රහත් වෙලා නැනේ. ඒක නිසාවට අපේ ළඟ සැක තියනවා කියන්නේ ඒකයි. ශ්‍රද්ධාව නැහැ කියන්නේ ඒකයි. ඒක නිසා අපි කියනවා පින් කරන්න වෙලාවක් නැහැ කියලා. ඒ වුණාට අපි අපූර්වට වෙලාවෙන් කරගෙන පව් කරනවා. පින්කරන්න වෙලා නැහැ කියනවා පව් කරනවා. ඒකට වෙලාවත් වෙන් කරනවා සල්ලිත් වෙන් කරනවා. අපි මිනිස් ලෝකෙ ඉපදුනේ පිනක් කරලා. ඒ පිනේ විපාකය නිසා. ඉතින් පිනේ විපාකයකින් මිනිස් ලෝකෙ ඉපදුණු මම නැවත පින්කරන්න වෙලාවක් නැහැ කියනවා. ඒ කරලා සතර අපාය උපදින පව් කරනවා. කර තියාගෙන කරනවා. ආන් ඒකට තමයි කියන්නේ මගේ ළඟ ශ්‍රද්ධාව නැහැ සැකේ තියනවා කියලා. පන්සල් එන්න පුළුවන් මල් වට්ටි අදලා පූජා කරන්න පුළුවන්. හැබැයි සමාදන් වෙන පන්සිල් වල එකක්වත් කඩන්නේ නැතුව රකින්න ඒක මට බෑ. ඒ වගේම චෛත්‍යයක් හදන්න පුළුවන් තරහා යන එක පාලනය කරන්න ඒක මට බෑ. සිවුර පරෝගන සංවරව යන්න පුළුවන් නාසයෙන් ඇතුළු වෙන හුස්ම අවදානිය යොමු කරලා අනිත්‍යයි කියලා බලන්න මට බෑ. ඒක නිසා පින්වතුනි අපට තුනුරුවන් ගැන සැක තියනවා ශ්‍රද්ධාව නැහැ. එහෙනම් අපි මොකටද දඟලන්න ඕනේ? අර සැකය ඇති වෙන එක අයින් කරන්න. අම්මා ගැන සැක කරන්න. නමුත් තුනුරුවන් ගැන සැක කරන්න එපා. අම්මා ගැන සැක කළ හැකි. මොකද ප්‍රසූතාගාරයේ ඉපදෙනකොට දරුවා මාරු කළොත් අම්මා දන්නේ නැ මේ මම බිහි කරපු නැති දරුවා කියන්නේ. ඒක නිසා ඒක සැක කරන්න පුළුවන්. හැබැයි තුනුරුවන් සැක කරන්න එපා. ඒ වාගේම හැම මොහොතකම උත්සාහ කරන්න පැහැදීම ඇති කරගන්න. ඒ පැහැදීම හැදෙනකොට පින්වතුනි ඔය පින්නතුන්ගේ නෙතට කඳුළු වෙන තරමට දැනෙනවා. ඔය පින්නතුන් බුදුහාඳුරෝ ගැන හිතන හැම මොහොතකම කල්පනා කරන්න නිකන් නෙමෙයි
බුදුහාඳුරන්ට දැම්මම මේ මල් වට්ටියක් දුන්නා ඔය මල් වට්ටිය තැන්පත් කරන්න පෙර මං කල්පනා කළා සුමේද තාපස අවස්ථාවේ ඉඳන් පාරමිතා ධර්ම සම්පූර්ණ කරලා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන ඒ මාර්ගයේ දේශනා කරපු මගේ බුදුහාඳුරනේ මේ මල් ටික තැන්පත් කරන්න අවසරයි කියලා තැන්පත් කළේ ඒ වාගේම පින්වතුනි බුදුහාඳුරන්ට නලල බිම තියලා වඳින්න පෙර බුදුහාඳුරන්ගේ ප්‍රතිමාව දිහා බලාගෙන හොඳට මෙනෙහි කරන්න සුමේද තාපස අවස්ථාවේ ඉඳන් අසංකේය කල්ප ලක්ෂ හතරක් අප්‍රමාණ කැපකිරීම් කරලා පාරමිතා ධර්ම සම්පූර්ණ කරලා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන ඒ උතුම් ධර්මය මට දේශනා කරපු මගේ බුදුහාමුදුරනේ නමස්කාර කරන්න අවසරයි කියලා නමස්කාර කරන්න හැම මොහොතක මේ විදියට මෙනෙහි කරන්න ගන්න එහෙම මෙනෙහි කරනකොට පින්නතුනේ දෙයක් දැනෙන්න ගන්නවා බුදුහාඳුරෝ ගැන කතා කරනකොට ධර්මයේ ගැන කතා කරනකොට ඔබේ ඇස්සකට කඳුළු වෙන තරමට හිත දියුණු කරගන්න පුළුවන් නම් ඔබේ ශ්‍රද්ධාව යම් තැනකට එන්න පුළුවන් ඒක නිසා කිසිම කෙනෙකුගේ හිතේ බුදුහාමුදුරුවෝ ගැන දේශනා කරපු ධර්මයේ ගැන සැක කරන්න එපා නික්ලේශී මහා සංඝරත්නයේ ගැන සැක කරන්න එපා විශ්වාස කරන්න පැහැදෙන්න හොඳයි පින්වතුනි ඔය බණ අහන්න බණ අහන හැටි කියන්න දේශනා කරපු පළවෙනි කාරණේ දෙවනියක හිත හදාගෙන බණ අහන්නකො කොහොමද හිත හදාගන්නේ හිතේ කරුණු දෙකක් ඇති කරගන්නකො මොනවද ඒ කරුණු දෙක එකක් සතුට හදාගන්න දෙක නිවන් දකින්න හිත හිත පින කරන්න දැන් මම බලන්නකො මෙතෙන්ද වැඩම කරනකොට වෙලාව 6:00නේ 6:35 විතර වෙනකොට බණ පටන් ගත්තනේ දැන් වෙලාව 8:05යි එතකොට පැයකුත් පන්නලා මං මේ ධර්ම දේශනා කරන්න හිනා වෙවි. ඔය පැයක් පැය එකයි විනාඩි 20ක් දේශනා කරපු දේ ඇතුලේ මොකද්ද දන්නවද තියෙන්නේ? මේ උතුම් ධර්මයේ දේශනා කළේ බුදුහාමුදුරුවෝ. ඒ ධර්මයේ සත්‍ය ධර්මයක් බුදුහාඳුරෝ කර්ම විපාක දේශනා කළේ දැකලා සත්‍ය උපදින තැන දේශනා කළේ දැකලා ඒ වාගේම සත්‍යය ගැන දේශනා කළේ දැකලා මේ ධර්මයේ නිවන් අවබෝධ කරගන්න තියෙන ධර්මයක් ওই ධර්මයේ ගැන සැක කරන්න එපා පැහැදෙන්න ඔච්චරයි මේ පැයකයි විනාඩි 20ක් hina වෙවි දේශනා කළේ ඕන් ওই කරුණු ටිකනේ දැන් මෙවල දේශනා කරන්න මට තප්පරයක්වත් ගියේ නෑනේ හැබැයි විස්තර කරන්න පැයකයි විනාඩි 20ක් ගත්තා ඒ පැයකයි විනාඩි 20 මං කතා කරන්න සිනහ වෙවි ඒක නිසා පිනක් කරනකොට සතුටින් කරන්න පුරුද්දක් ඇති කරගන්න එකට පිනක් කරන්න ගත්ත ගමන් ලකු සතුටක් හිතේ ඇති කරගන්න බෝධි පූජාවක් තියනකොට බුදුන් වඳිනකොට භවනා කරනකොට පන්සල් එනකොට බණ අහනකොට ඕනම පිනක් කරනකොට හිත ඇතුලේ පින්නතුනි පුදුම සතුටක් ඇති කරගන්න ආසාවෙන් ඒ කටයුත්ත කරන්න කැමැත්තෙන් ඒ කටයුත්ත කරන්න ඔබ දවසකට සැරයක් බුදුන් වඳින්න වෙන් කරගන්න විනාඩි 15ක් වෙන් කරගන්න ඒක අපරාධයක් වෙන්නේ ඒක හරි වටිනවා උදේ පාන්දර හරි දවල් හරි රෑ හරි කොයි හරි වෙලාවක ඒ කටයුත්ත සිද්ධ කරන්න ඒව ගොඩක් වටිනවා මං කොච්චර රෑ බණ කියලා ගියත් රෑට ගිහිල්ලා නාල හදලා බුදුන් වඳලා භාවනා කරලා තුන් සූත්‍රයේ ධම්මචක්ක කියලා තමයි සැතපෙන්නේ ආයි පාන්දර 4ට නැගිටලා හිස බාලා දත් කට මැදලා ඒත් නාලා ඊට පස්සේ පයක් බුදුන් වැඳලා තමයි ඉස්කෝලෙට වඩින්නේ ඉස්කෝලෙට වැඩම කරලා ඒත් විහාරෙකට වැඩලා පහන පත්තු කරලා හඳුන් කෝර පත්තු කරලා එතනත් පත්කඩේලලා හොඳට ඉඳගෙන විනාඩි 10ක් වැඳලා කරණීය මෙත්ත සූත්‍රය කියලා තමයි ආයි මං ගේට්ටුව ළඟට යන්නේ ඒව අපට වටිනවා මං හිතුවොත් මං බන කියන්න වඩිනවා සමහරලාට තිස්ස මහරාමේ බණක් ඉවර කරලා හතට බණ පටන් අරන් නවයට ඉවර කරලා මං අහපව් වඩිනකොට 2:02යි ඒත් වඳිනවා විලාව නැ කියලා පිං කරන්න අපි අපතේ යවන්න හොඳ නැ මේ වැඩ රාජකාරී අස්සෙම ජරමර අස්සෙම ජරමර කියන්නේ මොකද්ද ජරාවයි මරණයයි ওই දෙක අස්සෙම අපි පිං කරන්නත් යොසුළු වෙන්න ඕනේ කොහොමද යොසුළු වෙන්න ඕනේ हिसगिनि गत्ते को एगिनि निवन लेस ओलुवट गिंदर एवलुनु मिनीएक
ඒක නිවා ගන්න කොච්චර කුලප්පු වෙනවද ආන් ඒ වගේ පින් කරන්න මහන්සි වෙන්න කියනවා අපි අපි කියනවා පින් කරන්න වෙලාවක් නැල්ලු කියලා ඒක නිසා පින්වතුනි සෑම දිනම පින් කරනකොට ඒක සතුටින් සිද්ධ කරන්න ඊළඟට පින කරන්න පටන් ගත්තු තැන ඉඳන් කරලා ඉවර වෙනකල් නිවන ගැන හිත හිත ඉඳ නිවන ගැන හිත හිත පින කරන්න එතකොට තමයි ඒක සාර්ථක වෙන්නේ සතුටට කියන්නේ සෝමනස්ස සාගත කියලා නිවන් දකින්න හිතනවට කියන්නේ ඥාන සම්පයුක්ත කියලා ඊළඟට තුන්වෙනි කාරණේ මේ උතුම් ධර්මයේ ලැබුණ මම මරණකල් ජීවත් වෙන්න ඕනේ මොන අරමුණින්ද අපි සෑම දිනම හිතා ගන්න ඕනේ ලබනාත්මේ අම්මා කෙනෙකුගේ කුසකට යන්නේ නැහැ කියලා ලබනාත්මේ අම්මා කෙනෙකුගේ කුසකට යන්න හිතන්න එපා අම්මා කෙනෙකුගේ ගර්භාෂයේ පිළිකුල් අපූලයි හිතා ගන්නක බැලුම් බෝලයක් ලොකු බැලුම් බෝලයක් පුම්බලා ඒකේ භාගයක් කුණු ලේ පුරවනවා ඒකේ මං ඉන්නවා ගර්භාෂය ඇතුලේ මාස 9මාරක් ඉන්නේ හිම ඉපදෙන දරුවා මෙහිම අල්ලනකොට සෙවල තනින් තන ලේ කැටිති තියෙනවා ඉපදුණු ගමන් අම්මට දුන්නොත් අම්මා කිරි දෙන්නෙත් නැ ළඟට ගන්නෙත් නැ ඒ තරම් අප්‍රියයි ඒක තමයි ගර්භාෂයේ ඇත්ත අම්මා කෙනෙකුගේ ගර්භාෂයක් ඇතුලේ විඳින දුක විඳ නිසා තමයි මේ ජීවිතේ චූටි දෙයට තරහා යන්නේ කලකිරෙන්නේ එකයි ඒක නිසා අම්මා කෙනෙකුගේ කුසක් ඇතුළට යන්න හිතන්නවත් එපා. මනුස්ස අම්මා කෙනෙකුගේ කුස එච්චර පිළිකුල් නම් බැල්ලියකගේ එළදෙනකගේ කුසක් ගැන හිතන්න දෙයක් නැහැ. ඒක නිසා ආයිපදින්න හිතන්න එපා. මේ ජීවිතේ මැරෙන්න තත්පරයකට හරි කලින් රහත් වෙන්න බැරි වුණොත් අට්ටුම ගන්න සෝතාපන්නවත් වෙලා මැරෙන්න කියලා හිතාගෙන ජීවත් වෙන්න. ඒ සඳහා බුද්ධ ශාසනයේ තියෙනවා මේ බුදුහාඳුරන්ගේ ශාසනය අවුරුදු 5000ක් තියෙනවා අපේ සිරිනන්ද පඬිත හාමුදුරුව පටන් ගන්නකොටම කිව්වා මේ සුන්දර බුද්ධ ශාසනයේ තියෙන 5000යි කියලා ඒකෙන් පින්නතුනි දැන් 2567ක් ගියා තව තියෙන්නේ 2433යි මේ බුදුහාඳුරෝ ජීවමානව මටවත් ඔබටවත් දකින්න ලැබුණේ අපි මිනිස් ලෝකේ උපදින්නේ බුදුහාඳුරෝ පිරිනිවන් පාලා අවුරුදු 2500ක් ගියාට පස්සේ මේ බුදුහාඳුරෝ දකින්න ලැබුණ නැත්නම් මීට පෙර තණ්ණංකර මේදංකර සරණංකර දීපංකර එක්ක බුදුහාඳුරු කෙනෙක් අපිට දකින්න ලැබිලා නැහැ. එහෙම දැක්කනම් පින්නතුනි මෙතන අපි දුක් විඳින්නෙත් නැහැ. ඕන්නම් බුද්ධ ශාසන දෙකක තුනක ඉපදෙන්න ඇති මේ වාගේ අග දනුත් එහෙමයි ඉපදුනේ. නියම බුදුහාඳුරෝ ජීවමානෝ ඒ පින්නතුන්ටවත් මටවත් දකින්න ලැබුණේ එහෙම දැක්කනම් අපි මාර්ගඵල අවබෝධ කරගෙන ඉතින් මේ ඉපදෙන්නේ බුද්ධ ශාසනේ මැදත් ගෙවුනට පස්සේ ඒක නිසා තව අවුරුදු 2533ක් ගියාම එළඹෙන වෙසක් පොය දවසේ මේ බුද්ධ ශාසනය අතුරුදහන් වෙනවා මේ ලෝකේ පුරා වැඩ ඉන්න සියලු ਸਰවඥ ධාතුන් වහන්සේලා බුද්ධ ගයාවට වැඩම කරනවා ඒ සියලු ਸਰවඥ ධාතුන් වහන්සේලා ඒ ස්ථානයට වැඩම කරලා පින්වතුනි බුද්ධ ශරීරය නිර්මාණය කරනවා ඒ බුද්ධ ශරීරය නිර්මාණය කරලා බුදුරජාණන් වහන්සේගේ මුඛයෙන් ධර්ම දේශනා කරනවා ඒ ධර්ම දේශනාව නිමා වුණාම ਸਰවඥ ධාතු ආයිතුරු වෙන්නේ පිරිනිවන් පානවා ඒ පිරිනිවන් පාන ඒ බුදුහාඳුරුවන්ගේ බුදු සිරුර නිර්මාණයේ වෙලා ධර්මයේ දේශනා කරන මොහොතේනකොට එක බෞද්ධයෙක් ලෝකේ නැහැ. එක බෞද්ධයෙක් ලෝකේ නැහැ. පන්සිල් කියලා දෙයක් නැහැ. හාමුදුරු නමක් කාසාව කණ්ඩක භික්ෂුවවත් නැහැ. ඒ ධර්මයේ ශ්‍රවණය කරන්න ඉතින්ද වඩින්නේ දෙවිවරු බ්‍රහ්මයෝත් විතරයි. පරිනිම්මිත වසවත්ති දිව්‍යතලයේ දෙවියන්ට බුදුහාඳුරෝ පිරිනිවන් පාලා දවස් එකමාරක්වත් තව ගිහින් නැහැ. මනුස්ස ලෝකයේ අවුරුදු 1600ක් පරිනිම්මිත වසවත්තියට එක දවසයි. ඒ දෙවියන්ට බුදුහාඳුරෝ පිරිනිවන් පාලා තව දවස් එකමාරක්වත් ගිහින් නැහැ. අපට අවුරුදු 2567ක් වුණාට බ්‍රහ්මවරුන්ට තාම තත්පරයක්වත් ගෙවිලා නැහැ. ඒක නිසා බුදුහාමුදුරුවන්ගේ ධාතු පරිනිර්වාණය සිද්ධ වෙනකොට
එක බෞද්ධයෙක් ලෝකේ නැහැ සහ සියලු මිනිසුන්ගේ ආවසේ වෙනකොට අවුරුදු 20යි අවුරුදු 20යි මේ ශාසනේ පිරිහෙන්නේ ඉස්සරලාම අභිධර්ම පිටකය ඊට පස්සේ විනය පිටකය ඊට පස්සේ සූත්‍ර පිටකයේ පිළිවෙන්නේ මජ්ක්‍ධිම නිකායෙන් පටන් ගන්න අවසානට ජාතක කතා විතරක් ඉතුරු වෙනවා ජාතක කතා වලින් අවුරුදු 500ක් ශාසනේ තියෙනවා ඒ අවුරුදු 500 තිබිලා ඊට පස්සේ ඒ ජාතක කතා වලින් ශාසනේ අවුරුදු 500 යනකොට පින්මතුනි චතුරාර්ය සත්‍ය කර්මයේ පුනර්භවය ගැන කවුරුවත් කතා කරන්නේ විදර්ශනා භාවනාව සමාජයෙන් ඈත් වෙනවා සතිපට්ඨාන සූත්‍රයක් දන්නේ කවුරුවත් ඊට පස්සේ ඒ ජාතක පොතෙන් අවුරුදු 500 ගිහිල්ලා ඉවර වුණාම ධර්මයක් නැහැ ඒ ධාතු පරිනිර්වාණයට කල් තියෙනවා ඒත් අපි උපදිනවා ඒක නිසා බුදුහාඳුරන්ගේ ධාතු පරිනිර්වාණය සිද්ධ වෙනකොට එතෙක් නිරුපද්‍රිත වැඩ හිටිය ජයසිරිමා බෝධිරාජයන්න් වහන්සේ අතුරුදහන් වෙනවා ඒ අතුරුදහන් වෙනකොට ලංකාවේ ජයසිරිමා බෝධිය සියලු බෝපත් තියෙන වෘක්ෂ අතුරුදහන් වෙනවා චෛත්‍ය අතුරුදහන් වෙනවා බුද්ධ ප්‍රතිමා අතුරුදහන් වෙනවා එතනින් පස්සේ ලැබෙන්නේ දීර්ඝ බුද්ධ ශූන්‍ය කාලයක් එතනනුත් අවුරුදු කෝටියක් විතර ගියාම මෛත්‍රී බුදුහාඳුරෝ පහළ වෙයි නහන්සේගේ වයස අවුරුදු 80000ක් හැබැයි පින්වතුනි අවුරුදු 20ට අඩු වෙලා 10ටත් අඩු වෙනකොටත් අපි උපදිනවා මේ පෘථිවි ගෝලයේ ගින්නෙන් විනාශ වෙලා යනකොට ඒත් අපි උපදිනවා ඒක නිසා හරි දරුණු සසරක ඉන්නේ මේ ජීවිතේ මැරෙන වෙලාවේ මට මගේ අම්මා මතක් වුණොත් මම මිනිස් ලෝකෙ ඉපදින්නෙත් නෑ දිව්‍ය ලෝකෙ ඉපදින්නෙත් නෑ අම්මා මතක් වුණොත් මං උපදින්නේ පෙරේත ලෝකෙ හරි තිරිසන් ලෝකෙ හරි එක අම්මෙකුට Tamanගේ පුතා මතක් වෙනවා මැරෙන වෙලාවේ අම්මා ඉපදෙන්න පුතාගේ ළඟ ප්‍රේතෙක් වෙලා ඒක තමයි සසරේ භයානකකම ඔය කක්වත් ඔබවත් මංවත් හිතන්නේ නෑ ඒකයි කිව්වේ ධර්මයේ ගැන අපට සැකයි කියලා අපි හිතාගෙන ඉන්නවා පන්සල් යනවා පින් කරනවා ලබනාත්මෙත් මිනිස් මෙහෙම ලබනාත්මෙ උපදින අරමුණක් නෑ ගියාත්මෙ හිටියා ඔය පින්නතුන්ගෙත් නෑ මගෙත් නෑ ඒක නිසා පින්වතුනි හැම දිනාම හිතාගන්න ලබනාත්මෙ උපදින්න නෙමෙයි මේ මොහොතේ යමක් කරගන්න ශීඝ්‍රයෙන් ධර්මයේ විකෘති වෙනවා දිව්‍ය ලෝක නෑ කියනවා රහතුන් නෑ කියනවා නිවන් අවබෝධ කරගන්න තියෙන කෙටිම පාර මං විතරයි හරියට කියන්නේ කියනවා ඔය පාංශකූල බොරු කියනවා දාන බොරු කියනවා ඔය පින්නතුන් මං පිළිගන්නේ නෑ නමුත් මේ අලුතෙන් හැදෙන දරුපැටව පෝන්නේ කිය ඔව් අහන්නේ ඒ අනකොට එයා ඉගෙන ගන්න ධර්මයේ කියලා ඕක එතකොට යාළගේ තියෙන ගෞරවේ නැතුව යනවා ප්‍රසිද්ධිය බණ කියන හාමුදුරන්ට දොස් කියනවා බනිනවා අසභ්‍ය වචන කියනවා ඒක නිතර නිතර කනට අහෙනකොට ඇහැට පේනකොට එයාටත් කියන්න හිතෙනවා ශ්‍රද්ධාව තුනී වෙලා යනවා ඔබේ වයස චූටි කාලේ ඉගෙනගත්තු නිසා ඔබ පරිස්සම් වුණා මාත් පරිස්සම් වුණා නමුත් ඔබේ දරුවට ඔබ කොච්චර කිව්වත් එයා අරග්‍රහණය කරන දේ අයින් කරන්න බෑ ඒක නිසා ඔබ ලබනාත්ම මිනිස් ලෝකෙ ඉපදෙනකොට ලංකාවේ ඉපදුනත් පින්නතුනි මේ තන ධර්මේ නෑ ඒක නිසා ශීඝ්‍රයෙන් ධර්මයේ විනාශ වෙනවා මේ තමයි ලැබුණු අවසාන අවස්ථාව ඒක නිසා හිතාගන්න මම මේ ජීවිතේ නිවන් අවබෝධ කරගන්නවා කියලා ඒකට මොකද කරන්න ඕනේ එක පන්සිල් ටික රකින්න එච්චරයි හරියට පන්සිල් රකින්න වෙන බරපතල ಜಾති අත තියන්න අල්ලන්න යන්න එපා ඔබ ඉස්සරලාම ඇති කරගන්න මේ භයානක සංසාරෙන් මිදෙන්න ඕනේ මන් සිල් ටික රකින්නවා ඉස්සරලා එහෙම හිතාගන්න හිතාගෙන කරගෙන යන්න ඔබේ අතින් පන්සිල් රැකෙනකොට ඉතුරු තැනට ඔබ යන්න පස්සට යන්නේ ඒක නිසාවට හැම දිනාම හිතට ගන්න නිවන් අවබෝධ කරගන්න ඕනේ කියලා භවයෙන් භවය ඉපදීමය දුකට මුල බවින් බවී ඉපදීපදි අනේකනේ මේ දුක්වලට මුල දේ ඉපදුනාට පස්සේ වයසට අනේක ලෙඩ වෙන එකනේ දුක කියලා කියන්නේ ඒක නිසා මේක නැති කරන්න නම් අපි හැම දිනාම දැම්ම ඉඳන් පටන් ගන්න ඕනේ
මෙන්න මේ මොහොතේ ඉඳන් පටන් ගන්න ඕනේ කුමක් සඳහාද මං නිවන් අවබෝධ කරගන්නවා කියලා ඒ අරමුණේ ජීවත් වෙන්න අධ්‍යාපනයේ විවාහයේ රැකියාව කරන්න හැබැයි නිවන් දකින්න අරමුණින් ඔබට කටයුතු දෙකක් කරන්න පුළුවන් එක ඔබෙන් වෙන වැරදි ඔබ නවත්තනවා ඔබ කරන්න යන වැරදි ඔබ නවත්තනවා වෙන වැරදි නවත්තන එකයි කරන්න යන වැරදි නවත්තන එකටයි සීලය කියනවා එතන වචනය කය ජීවිතය යහපත් වෙනවා එතන පින්නතුනි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙනවා ඔය කාරණා ටික හිතේ තියාගෙන අපි ධර්මයේ ශ්‍රවණය කරමු ධර්මයේ ලැබුණු යටි දේශනා කළා ඒ වටිනාකම දේශනා කළා ඒක ගැන සැක කරන්න එපා ශ්‍රද්ධාව ඇති කරගන්න කිව්වා සිත සතුටින් තියාගෙන නිවන් දකින්න අරමුණින් බණ අහන්න කිව්වා හැම දිනම මැරෙන්න ඉස්සර මාර්ගඵලයක් අවබෝධ කරගෙන මැරෙන්න කියලා හිතාගෙන ජීවත් වෙන්න කිව්වා ඔන්න ඔය කාරණා ටික තමයි බණ අහන්න ඉස්සර වෙලා ඔබට පැහැදිලි කළේ දැන් ධර්ම දේශනාවට යන්න මං සෑම තැනකම මතක් කරන එදත් මතක් කරපු දේ සෑම බණකම මතක් කරන දේ අදත් මතක් කරනවා කරුණු තුන එක ෆෝන් ඕෆ් කරන්න එපා ඕෆ් කරලා නම් ඔන් කරගන්න ෆෝන් සයිලන්ට් දාන්න එපා සද්ද ඇහෙන්න දාගන්න ෆෝන් වලට කෝල් ආවොත් කට් කරන්නත් එපා රින්ග්ස් යන්න දෙන්නත් එපා කන ළඟට අරගෙන කතා කරන්න මේක විහිළුවට නෙමෙයි ඇත්තටමයි කිව්වේ කිසිම කෙනෙක් ෆෝන් ඕෆ් කරන්න එපා කෝල් එකක් ආවොත් මං බණ අහන ගමන් ඉන්නේ පස්සේ ගන්න කියලා තියන්න දෙවනි කාරණේ ඔය පින්නතුන් කොටසක් උඩ වාඩි වුණා කොටසක් බිම වාඩි වුණා කොටසක් බිම හේතු වෙලා වාඩි වුණා උඩ වාඩි වුණු කට්ටියයි හේතු වෙලා වාඩි වුණු කට්ටියයි මේ වෙනකොට ඉන්නේ පුදුමාකාර උජාරුවෙන් සහ ඩම්බරින් දිව්‍ය ලෝකෙ ගිහින් වාගේ බිම හේතු නොවි ඉඳගත්තු කට්ටිය මුලින් හිටිය හරිම උජාරුවෙන් අපි තමයි හරියට ඉඳගත්තේ කියලා නමුත් දැන් වෙනකොට ඉන්නේ ලුණු නැතු අමුයෙන් අඹ කෑව වාගේ කටවල් හදාගෙන කරගත්තු කර්මයක් කියලා ඉඳ හිටින්න බැරි දෙනවා කැක්කම එනකොට බණ අහන්නේ එවල ඉඳන් කරන්නේ කොයි වෙලේ දහාඳුරෝ නිවන් සම්පත් ලැබේවා කියන්නේ කියලා බල බල ඉන්නවා බණ දික් වෙන්න බණ දික් වෙන්න හාමුදුරුවෝ ගැන මෛත්‍රී සිත පහළ වෙනවා එතකොට මගේ නාය වම් පැත්ත දන්න ගන්නවා ඒක නිසා පින්වතුනි හේතු වෙලා වාඩි වෙන්න ඒක තමයි හොඳ එහෙම අපහසුතාවයක් වාඩි වෙලා ඉද්දී ආවොත් ඔය පින්නතුන් කකුල් දිගෑරලා නමාගෙන පහසු ඉරියව්වකින් වාඩි වෙලා බණ අහන්න. කවුරුවත් අමාරුවෙන් ඉඳගෙන බණ අහන්න එපා. පහසුවෙන් ඉඳගෙන බණ අහන්න. තුන්වෙනි කාරණේ ඔය පින්නතුන්ට බණ අහන අතරතුරේ වෙලාව යනවා වැඩි කියලා හිතුනොත් ඔය පින්නතුන් නැගිටලා යන්න. හිතෙන ඕනම කෙනෙක් නැගිටලා යන්න කිසි ගැටලුවක් නැහැ. ඔය පින්නතුන් සියලුම දෙනා ගියත් තව පැයක්වත් යනකල් මං නවත්තන්නේ බණ කියනවා. ඒක තමයි ඒක නිසා බය වෙන්න එපා හරිනේ හොඳයි ඒක නිසා නැගිටලා ගියාට කමක් නැහැ හතරවෙනි කාරණේ ඔය පින්නතුන් ධර්ම දේශනාව ශ්‍රවණය කරගෙන යද්දී බැරි වීමකින් හරි කාට හරි නිදිමත ගතියක් ආවොත් බණ ඉවර වෙනකල් නිදා ගන්නකෝ මම යනකොට හැරවන්න ඔය කාරණා ටික හිතේ තියාගෙන බණ අහන්න ඔන්න බලන්න ෆෝන් පාවිච්චියට අවසර දුන්නා ඉරියව් මාරු කරන්න අවසර දුන්නා නැගිටලා යන්න අවසර දුන්නා නිදා ගන්නත් අවසර දුන්නා ඉතින් ඒක නිසා දැන් ධර්ම දේශනාවට යොමු වෙනවා බය වෙන්න එපා පැයක් බණ කියන්නේ නැහැ තා විනාඩි 15ක් විතර ධර්ම දේශනා කරලා නවත්තන්නම් ඊට කලින් ඔබට නවත්ත ගන්න ඕන නම් කෙමක් කියලා දෙන්නද කෙම තමයි ඔය පින්නතුන් කාට හරි බණ ඇති කියලා හිතුනොත් වෙලම නැගිටින්ද කස් ගාලා නැගිටින්ද ගස්සගෙන එළියට යන්න තේරුණා නේද ආයෙ මෙහෙ බලන්න එපා හිමින් හිමින් යන්නත් එපා නැගිට්ටා ගස්සගෙන ගියා එතකොට මං දන්නවා මං පාරේ යන්න ඕනේ වාහනේ තනියමනේ මගරකල ගැව්වොත් එවලම දෙයයන්ට පින්දුන බණ නැවැත්තුවා කෙමලේසි අන්න හරි ඕක තමයි කෙම දැන් ධර්ම දේශනාවට යොමු වෙනවා මං තෝරගත්තේ ගාතාවක් ඉස්සරලා අහලා බලමුකෝ අපි අක්කෝ ධේන ජිනේ කෝ ධං අසාධුං සාධුනා ජිනේ ජිනේ කදරියං දානේන සච්චේන අලික වාදිනං මේක තමයි ගාතාව පළවෙනි පේළිය බලන්නකෝ අක්කෝ ධේන ජිනේ කෝ ධං වචන තුනක් තියෙනවා වචන තුනේ ප්‍රතිවිරුද්ධ වචන දෙකක් එනවා
අක්කෝද කෝද කියලා. ඒක යෙදිලා තියෙනවා කරණ විභක්තියෙන්. අක්කෝදේන අක්‍රෝදය කරණ කොටගෙන අක්‍රෝදේ උදව් කරගෙන කියන එක තමයි අක්කෝදේන කියන එකේ තේරුම. දිනේ කියන්නේ ක්‍රියාපදේ. ඒ කල යුත දෙයක් දේශනා කරන්නේ දිනණ්ඩලු ජයග්‍රහණී කරණ්ඩලු. කෝධං කෝධං කියන්නේ ක්‍රෝදේ කියන්නේ. දැන් වචන තුනේ අර්ථය එකට ගන්නවා. ක්‍රෝධය අක්‍රෝධය උදව් කරගෙන දිනණ්ඩලු. එතකොට ජයග්‍රහණයක් වෙනවනම් අනිවාර්යෙන් පරාජ වීමක් තියෙන්න ඕනේ. පරාද වෙන්නේ කවුද? ක්‍රෝධය. දිනවන්න ඕනේ කවුද? අක්‍රෝධය. අක්‍රෝධය කියන්නේ මොකටද? මෛත්‍රියට. එහෙමනම් පළවෙනි එකෙන් දේශනා කරනවා අක්‍රෝධය තුලින් ක්‍රෝධය දිනවන්න කියලා. ක්‍රෝධය පරද්දන්න කියනවා. ඊළඟට දෙවෙනි එක අසාධුං සාධුනාජිනේ. අසාධු කියන්නේ අයහපත කියන්නේ. සාධු කියන්නේ යහපත කියන්නේ. අයහපත කියන්න අසාධු කියනවා. නරක කියන්න අසාධු කියලා කියනවා. අධර්මයේ කියන්න අසාධු කියලා කියනවා. එහෙනම් අසාධුං අයහපත සාදුනා යහපතින් ජිනේ දිනණ්ඩලු. දිනන්නේ කවුද යහපත? පරදින්නේ කවුද යහපත? තුන්වෙනි පේළිය ජිනේ කදරියං දානේන. කදරි කියලා කියන්නේ මසුරුකම කියන්නේ. ජිනේ කියන්නේ දිනවන්න කියන එක. දානේන කියන්නේ දන් දීම තුලින් කියන්නේ. එහෙනම් පින්වතුනි කදරි කියන්නේ මසුරුකම නම් මසුරුකම කියන්නේ මොකටද? ලෝභකමට නෙමෙයි. ලෝභකම මසුරුකම දෙකක්. ලෝභය කනවා පරිභෝග කරනවා දෙන්නේ නැහැ. මසුරා කන්නේත් නැහැ දෙන්නෙත් නැහැ. බල්ලපිදුරු කන්නෙත් නැහැ කන ගොනාට දෙන්නෙත් නැහැ. අන්න මසුරුකම. මච්චරී කියලා කියන්නේ ඉතාම දරුණු සිතුවිල්ල. එයා ආපුවම අපි ළඟ තියෙන හොඳ ට්‍රවල් තියෙනවා පාවිච්චි කරන හොඳ පුටු තියෙනවා ඉඳගන්නේ පරෝණ විච්ච පුටු කබලක ඉඳගන්නවා. එහෙම තමයි පරිභෝග කරන්න හිතෙන්නේ. වාහනයක් අරගෙන පොලිතින් එක දාගෙන එකෙන් දුවනවා. අර හොඳ සීට් එකේ වාඩි වෙන්න බෑ. පොලිතින් එකේ දාඩිය දදා යනවා. ඒකට තමයි මසුරුකම කියලා කියන්නේ. ලෝභකම කනව දෙන්නේ නැහැ. දැන් මට්ට කුණ්ඩලීගේ තාත්තා දින්න පුබ්බක එයාට තිබුණේ ලෝභකමක්. එයාට අර දෙන්න දුකක් තිබුණේ. මාලේ හදන් නැට ගෙන්නුවෝ තින්රන් කරුවෝ එයට වැටුප් මිල්ලනු ඇත ඒකම් කරුවෝ. ඒකනේ තිබුණේ. ඒක නිසා ය අතින් තලලා ආභරණයක් අදලා දැම්ම පුතාට දරුවට ආදරේ. හැබැයි මච්චරිය කෝසිය එයාට අර මසුරු සිටුතුමාට කැවුම් කණ්ඩ හිතුනෙත් නෑ දෙන්න හිතුනෙත් නෑ. මසුරුකම භයානකයි. ආවත් අයින් කරන්න ඕනේ. මොකෙන්ද අයින් කරන්න වෙන්නේ? දානේ නැමති ක්‍රියාවෙන්. දානේ නැමති ක්‍රියාවෙන්. එන්න කරුණු තුනක් දේශනා කළා. එකක් ක්‍රෝධය, අනික යහපත, අනික මසුරුකම. අවසානික බලන්න. සච්චේන අලික වාදීනම්. අලික කියන්නේ බොරුවට. අලික වාදී කියන්නේ බොරු කීම කියන එක. සච්චේන කියන්නේ ඇත්ත කතා කිරීමෙන් කියලා. එහෙනම් බොරු කියන එක ඇත්ත කතා කිරීමෙන් පරද්දන්න කියනවා. දැන් කරුණු කීයද? හතරයි. එක ක්‍රෝධය අක්‍රෝධෙන් පරද්දන්න. මනෝවිද්‍යාත්මකයි. අසාදුං සාදුනා ජිනේ අයහපත යහපතින් දිනණ්ඩ. ආචාර විද්‍යාත්මකයි. ජිනේ කදරියං දානේන ආචාර විද්‍යාත්මකයි. සච්චේනාලික වාදිනං ආචාර විද්‍යාත්මකයි. සමාජයක් තුළ ජීවත් වෙනකොට ඔය කරුණු හතර කෙනෙක් ළඟට ආවොත් පුදුම සතුටක් තියෙනවා. දැන් අපි යන් පළවෙනි එකට. මොකක්ද පළවෙනි එක? අපේ හිතේ හටගන්න ක්‍රෝධය
අක්‍රෝදේවත් මෛත්‍රියෙන් පරද්දන්න කියනවා. නිතරම ක්‍රෝධය හට ගන්නවා. ඒ වුණාට බුදුහාඳුරෝ දේශනා කරනවා අක්‍රෝදේ තුලින් ක්‍රෝධේ පරද්දන්න කියලා. දැන් ක්‍රෝධය ඇති කරන්න කියන්නේ කවුද? දුක උපදින්නේ මොකක් නිසාද? දුක්ඛාරය සත්‍ය කියන්නේ ඉදීම වයසට යෑම ලෙඩවීම මරණය ප්‍රියයන්ගෙන් වෙන්වීම අප්‍රියයන් කළ එකතු වීම නේද? කැමති දේ නොලැබීම ඔය වාගේ දේවල් වලට නේද දුක කියන්නේ? ඒ දුක හටගන්න බලපාන හේතුව මොකද්ද? අකුරු තුනයි. සිංහලට ගන්නකොට අකුරු හතරක් එනවා. අන්නාරි ලකුණු 499ක් දෙනවා. 500ම දෙන්න උඩ යනහන්. දුක හටගන්නේ මොකක් නිසාද? තණ්හාව නිසා. තණ්හාව කියන්නේ මොකටද? තණ්හාව කියන්නේ මොකටද? සිංහලෙන් අකුරු දෙකක් එනවා. ඒක සිංහලට ගන්නකොට අකුරු තුනක් කරගත්ත හැකි. මම පළවෙනි අකුර කියන්නම්, දෙවෙනි අකුර කියන්න, ඊටු ටික කියන්න. පළවෙනි කර ආ යන්න, දෙවෙනි අකුර සා යන්න. ආසා. එහෙනම් තණ්හා කියන්නේ මොකටද? ආසාව. එතකොට අරයට වෛර කරන්න, ක්‍රෝධ කරන්න, තරහ ගන්න කියලා හිතට කියන්නේ කවුද? ආසාව. බයින්න කියන්නේ කවුද? ආසාව. අරේ බලන්න, මෙහෙ බලන්න, ඉස්සරහා බලන්න, පස්ස බලන්න, උඩ බලන්න කවුද කියන්නේ? තණ්හාව. අරක කණ්ඩ, මේක කණ්ඩ, ඒක කණ්ඩ, මේක කණ්ඩ, අර සතා මරන්න, හොරකම් කරන්න, කාමයේ වරදවා හැසිරෙන්න, බොරුවක් කියන්න කවුද කියන්නේ? තණ්හාව. තණ්හාවේ ස්වභාවය මොකද්ද? යා යං තණ්හා මේ තෘස්නාව නන්දි රාග සහගතා. නන්දි රාගයෙන් යුක්තයි. తత్ర తత్ర అభినందిని ఏ ఏ తన గిహిల్లా బదల అల్ల గన్నవా తత్ర తత్ర అభినందిని సయ్యతి దం కామ తన్నా భవ తన్నా విభవ తన్నా ఏనం ఒబట క్రోధ కరండ కివ్వే వైర కరండ కివ్వే కేలం కియండ కివ్వే సాప కరండ కివ్వే అనవిన కరండ కొడివిన కరండ కివ్వే కౌదే తన్నావ ඊළඟට බුදු ආන්දරෝ දේශනා කරනවා මම කියලා කෙනෙක් නැහැ කියලා. සියල්ල අටගන්නේ හිතේ කියනවා. හිතේ අටගන්න හැම එකක්ම සිතක් කියනවා. එයා ඉපදෙනවා, පවතිනවා, මැරෙනවා කියනවා. එහෙනම් තරහා ගන්න කියන එක ඇති වෙන්නේ කොහෙද? හිතේ. ඒකේ ස්වභාවය මොකක්ද? ඉපදුනා, පැවතුනා, නැති වුණා. දැන් ක්‍රෝධය කියන එක ඇති කරගන්න කියලා තණ්හාව කිව්වා. මම කියනවා නෑ, මම තණ්හාවට ඉඩ දෙන්නේ නෑ. එහෙනම් ක්‍රෝධය අයින් කරන්න. ඔකට හොඳයි මෛත්‍රී භාවනාව. ඉවසීම. මෛත්‍රී භාවනාව කොහොමද කරන්නේ? ඉස්සරලාම පන්සිල් සමාදන් වෙන්න. පන්සිල් සමාදන් වෙලා තුනුරුවන් වඳින්න. තුනුරුවන් වැඳලා වම් අත උඩින් මෙන්න මෙහෙම දකුණු අත තියාගන්න. මේ ඇඟිලි දෙක මේ විදිහට තියාගන්න. මේ බුදුරජාණන් වහන්සේගේ අත් පිහිටනවා. ඊට පස්සේ මෙන්න මේ ඇඟිලි අග හරියට මෙතන හිටිනවා. මේ ඇඟිලි අග මෙන්න මෙතන හිටිනවා. මේ විදියට ඔය මෙහෙම තියාගන්න. තියාගෙන සැහැල්ලුවෙන් මෙහෙම අතත් හොඳට හොම අරගෙන ඊට පස්සේ තමන් ඉන්න විදිය දකින්න. දැකලා දැන් මෛත්‍රී කරන්න හදන්නේ. මෛත්‍රී කරනකොට තරහින් කරන්න ඕනේ. මම තරහ නැත්තේක් වෙමි. දැන් බාණ්ඩ තරහ. තරහ ඇති වෙලා තියෙන්නේ කවුරු ගැනද? ඔන්න මට හොඳම තරහකාරයෙක් ඉන්නවා. දැන් එයා ගැන මට තරහයි. කවුද තරහ ඇති කරගන්න කිව්වේ? තණ්හාව. තණ්හාව මොකද කරන්නේ? මං දුකටපත් කරනවා. ඒක නිසා ඔයා කියන තරහ මම මෙයා ගැන ඇති කරගන්නේ නැහැ. මෙයා ගැන මට තරහ ඇති වුණේ ඇයි? එයා මට නිඳා කරලා බැන්න. ඇයි එයා මට නිඳා කරලා බැන්නේ? මං පෙර ආත්මික හොඳට හිටිය කෙනෙකුට නිඳා කරලා බැන්නා. එදා මං කරපු කර්මය මං එදා යාට නිඳා කරද්දි එයා වැරද්දක් කළේ නෑ. එයා දුක් විඳා ගොඩක් දුකටපත් වුණා. අද මම හොඳයි. අන්න අර කරපු කර්මේ දැන් මට විපාක දෙනවා. ඒක නිසා මේ තැනත්ට හිතුණා මට බයින්ද. වැරද්ද මෙයාගේ නෙමෙයි. පෙර භවයේ මමයි account එකට වැරද්ද දාලා තියාගෙන තියෙන්නේ. මේ මං ප්‍රාර්ථනා කරපු දෙයක් ලැබෙන්නේ. ඒක නිසා මම ඔබට වෛර කරන්නේ නැහැ. ඔබේ වැරැද්දක් නැහැ. මගේ හිත තමයි කියන්නේ ඔබට වෛර කරන්න කියලා.
තණ්හාව තමයි කියන්නේ ඔබට වෛර කරන්න කියලා. නමුත් මේ පංචස්කන්ධය තුල හිත කියන්නේ එකක්, ඇහැට පේන රූපේ කියන්නේ තව එකක්. ওই දෙක නිසා තමයි මට මේ තරහට ගත්තේ. මම මේ අයින් කරනවා. මං තරහ නැත්තෙක් වෙමි කියනකොට තරහ අයින් කරන්නකෝ. හොඳට බලන්න තරහ දියේ. තරහ ඇති වෙන්නේ කවුරු ගැනද කියලා බලන්න. දැන් අයින් කරගෙන බලන්න තරහ නැති ස්වභාවයම ඔබ දකින්න. මම තරහ නැත්තෙක් වෙමි. මම ක්‍රෝධ නැත්තෙක් වෙමි. ක්‍රෝධය කියන්නේ මොකටද? ආන් එක අයින් කරන්න. මං වෛර නැත්තෙක් වෙමි. අයින් කරන්න. දැන් ක්‍රෝධ කරන්න කියන්නේ වෛර කරන්න කියන්නේ තණ්හාවනේ. ඉතින් අයි තණ්හාව කියන ඒවා මං කරන්නේ. ඒක අයින් කරන්න. ඊළඟට ඊර්ෂ්‍යා නැත්තෙක් වෙමි. බලන් ඊර්ෂ්‍යාව හැදෙන ඇටි. Taman දන්න කෙනෙකුට මොකක් හරි ලැබෙනවා කියනකොට දරන්න බෑ. හැබැයි නොදන්න කෙනෙකුට ලැබුණාම අවුලක් නැහැ. අපේ ගෙදර එහා පැත්තේ කෙනාට ඩොලර් කෝටියක් හම්බ වුණොත් අපිට නිකම්මා මොකද්ද මොකද්ද වාගේ. හැබැයි ඩොනල්ඩ් ට්‍රම්ප්ට වැටුණොත් ඒක යවුලක් නැහැ. ඩොනල්ඩ් ට්‍රම්ප් එහෙනේ ඉන්නේ. ඩොනල්ඩ් ට්‍රම්ප් ඉන්නේ කොහෙද? මේ අම්පාර පැත්තේ නේද? ආ නෑ, කොහෙද ඉන්නේ? ඇමරිකාවේ හිටිය ජනාධිපති. මට මෙහෙම වුණාට ජාත්‍යන්තර දැනුමක් තියෙනවා. තේරුණා නේද? එතකොට පින්වත්තුනි, දන්න කෙනෙක් විභාගෙ පාස් වුණොත් මොකද්ද ගැටලුවක් එනවා. විභාග ලියන්න යනකොටත් මම මේ විභාගෙ යන ගමන් කිව්වා හා හා හොඳට ලියන්න කියලා හිත ඇතුලෙන් කියනවා පේල්වියන් කියලා. එහෙම තමයි ඇති. ඒ ස්වභාවය. ඒක මටත් එහෙමයි. ඔය පින්නතුන්ට බණ කිව්වට හිතේ මල් ළඟ නැහැ කියලා නෑ. මගේ ළඟ තිරිසියාව පුරෝල තියෙනවා. කට්ට කපල තියෙනවා. ඇයි ප්‍රතඥයිනේ? ප්‍රතඥයාගේ ළඟ ඉරිසියාව, රාගය, කාමය, ක්‍රෝධය, කෝපය සේරම තියෙනවා. පහත්යයි සම්මත සියල්ල අපේ ළඟ අඩුපාඩුවක් නැතුව තියෙනවා. ඒක නිසා ඊර්ෂ්‍යා කරන්න කියන්නේ කවුද? තණ්හාවනේ. ඉතින් තණ්හාව කියන දේ නොකර ඉඳකෝ. එතකොට අපට අතාරින්න පුළුවන්. අන්න එහෙම හිතලා මම තරහ නැත්තෙක් වෙමි, මම ක්‍රෝධ නැත්තෙක් වෙමි, මම වෛර නැත්තෙක් වෙමි, මම ඊර්ෂ්‍යා නැත්තෙක් වෙමි, ඊළඟට මම රාග නැත්තෙක් වෙමි, මම කාමය නැත්තෙක් වෙමි, මම නිදුක් වෙමි, මම නිරෝගී වෙමි, මම සුවපත් වෙමි, මම දුකින් මිදෙමි, මම නිවන් අවබෝධ කරගමි. ඔහොම හිතන්න. ඔය දේ හිතනකොට ඔබ දිහා බලාගෙන ඔබේ සිතේ තරහ වෙන සියලු දෙනා අයින් කරන්න. ඔබට අතිශය තරහ ඇති පුජ්‍යලේ ඉස්සරහට ගන්න. යාට ලස්සන ඇඳුමක් අඳින්න. ලස්සන ඇඳුමක් දැන් එයා ඇඳලා එයාගේ කොණ්ඩේ ලස්සනට පීරව ගන්න. දැන් එයා රසවත් කෑමක් ආසාවෙන් කන හැටි දකින්ද. එයා නිදා ගත්තාම නිින්ද යන හැටි දකින්ද. ඔබ ආසයි එයා හොඳට නිදනවට. ඊළඟට එයාගේ ගෙදර කට්ටිය එක්කලා සතුටින් ඉන්න හැටි දකින්ද. එයා සතුටින් ඇඳලා ඉන්නවා, කාලා බීලා ඉන්නවා, ගෙදර කට්ටිය එක්කලා ඉන්නවා. එයා සතුටින් ගමන් බිමන් යනවා. මං ඇත්තටම එයා ගැන තරහක් නැහැ. ඒක තමයි මෛත්‍රිය කියන්නේ. ක්‍රෝධය අතා ගත්තාම එයා අපූර්වට කාලා බීලා නිදහසේ ඉන්නවා. මං එයා හිනා වෙලා ඉන්න ගානේ දුකටපත් වෙනවා. ඒක නිසා ක්‍රෝධේ භයානකයි. ක්‍රෝධය අයින් කරන්න, වෛරය අයින් කරන්න, තරහ අයින් කරන්න. එයාට ඕනවට වඩා හිත ඇතුළට ඇවිත්ලා පවුලත් එක්කලා පදිංචි වෙන්න දෙන්න එපා. ඉස්සරලාම අහන්නේ ඔළුව දාගන්නද කියලා. ඔළුව දාගත්තට පස්සේ යන්නේ නැහැ. ඒක නිසා තරහ, ක්‍රෝධය, වෛරය මතක තියාගන්න සිතුවිලි කියලා. එයා ගත්තේ තණ්හාවෙන්. තණ්හාවෙන් ගත්ත කෙනාගේ ස්වභාවය දුක තැගි කරන එක. ඒක නිසා අයින් කරලා දාන්න. මගේ මේ රූපේ ගත්තාම ඒක අනිත්‍යයි ඔය වාගේ කියලා හිතලා හිතලා ගැඹුරින් කල්පනා කරලා සැහැල්ලුවෙන් කල්පනා කරලා එක දිගට කල්පනා කරලා ඔබේ හිතේ තියෙන මේ කුණුගඩ සුද්ධ කරලා දාන්න පුළුවන්. ඉවසීම ඇති කරගන්න, දරා ගැනීම ශක්තිය ඇති කරගන්න. අන්න එතකොට මෛත්‍රී සිත අපට දියුණු කරගත්ත හැකි. දැන් මොකද කරන්නේ? ඊට පස්සේ උඩ ඉන්න බ්‍රහ්මයන්, දෙවියන්, මිනිසුන්, ඊළඟට ප්‍රේතයන්, තිරිසං සතුන්, නිරිසතුන් උඩ ඉඳන් පල්ලෙහාට සෑම සත්වයෙක්ම තරහ නැත්තෝ වෙත්වා, ක්‍රෝධ නැත්තෝ වෙත්වා, වෛර නැත්තෝ වෙත්වා, ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා, රාග නැත්තෝ වෙත්වා, කාම නැත්තෝ වෙත්වා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා, නිවන් ලබත්වා. හොඳට මෙනෙහි කරන්න. එම මෙනෙහි කරමින් සියලු දෙනාට මෛත්‍රී සිත පතුරවන්න. පින්නතුනි තරහ ඇති කරගන්නේක ඉතාමත් මහානිකරයි.
තරහසිතක් ඇති කරගත්තොත් ඒක භවයෙන් භවයට ගමන් කරගෙන යනවා බලන්නකෝ සේරි වාණිජ ජාතක කතාවේ හිටියනේ වෙළඳ දෙන්නේ දෙන්නම මොනවද විකුණුවේ කඳාවලලු රත්තරන් තැටියකට හටගත්තු ලෝභයක් නිසා ඇති කරගත්තු ගැටීමක් බලන්නකෝ බුද්ධත්වයට පත් වෙනකොටත් ළඟටම ඇවිල්ලානේ අජාසත්ත්වගේ හිතේ දේවදත්ත ඇති කරන වෛරයක් තාත්තගෙන ඒ වෛරය නිසා තාත්තා නැති කරන්න හදනවා ඒක නිසා තමයි කකුල් පල්ලලුණු දැම්මේ ඒක නිසා සෑම කෙනෙක්ම හිතා ගන්න වෛරය ක්‍රෝධය ඊටම හානි කරයි ඒක දුරු කරන්න අපේ හිතේ තරහ අටගත්තොත් වෛරය අටගත්තොත් බුදුහාමුදුරුවෝ දේශනා කරනවා අපට අලාභ පහක් වෙනවා කියලා ඒක බහුනෝ ජනස්ස අප්පියෝ හෝති අමනාපෝ මේ ලෝක ජීවත් වෙන සමාජ ජීවත් වෙන මිනිස්සුන්ට අපි එපා කරපු මිනිහෙක් වෙනවා වේර බහුලෝ චෝති ඒ වාගේම හිතේ මහතදට වෛරය හට ගන්නවා වජ්ජ බහුලෝ චෝති ගොඩාක් වැරදි කරන්න හිතෙනවා අසිහියෙන් මැරෙන්න වෙනවා විකෘති සිහියෙන් මැරෙන්න වෙනවා දොඩෝ දොඩෝ මැරෙන්න වෙනවා කායස්ස භේදා පරං මරණා අපායං දුක්ගතින් විනිපාතං නිර්යං උප්පජ්ජති මරුණට පස්සේ ගින් සතර අපාය උපදිනවා ක්‍රෝධයට පින්වතුනි හොඳ දෙයක් ලැබිලම නැහැ ක්‍රෝධේ කවුරුවත් අගේ කරන්නේ නැහැ ඒක නිසා ක්‍රෝධය අයින් කරන්ඩ ඒ වෙනුවට මෛත්‍රී සිත හදාගන්න හදාගෙන කටයුතු කරන්ඩ ඉවසීම හදාගන්න කටයුතු කරන්ඩ බලන්නකෝ බේ ඉවසීම දැන් වෙලාව පැය දෙකකට කිට්ටුයි ඔබ හෙල්ලුණාද බලන්න ඔය පින්නතුන සියලු දෙනා මට පේනවනේ අඩුම තරමින් ඔබ අපහසුව නිසා එඹරෙන්න එහෙමවත් නැහැ එතකොට හිතන්න දරා ගැනීම ශක්තිය කවුද ඔබට දඟලන්න එපා කිව්වේ නැහැ ඒක තමයි සිතෙන් ඔබ කරගත්තු වටිනාම දේ පැය දෙකක් ගියාද කියලාත් ඔබට පුදුම හිතෙනවා සමහර වෙලාවට ඔබට හිතුනේ නැහැ කන් දෙක අහකට ගන්නට ඒ තරම් පැහැදිලි කරුණු ඔබේ හිතට එනකොට ඔබ අපූර්වට දරාගෙන හිටියනේ ඔය ඉවසීම අපේ ළඟ තියෙනවා ඒක නිසා මදුරුවෙක් ඇවිත් ලැඟේ වහනකොට එකපාරට යාට ගහන්න යන්න කලින් ඉවසීම පුහුණු කරගන්න කෙනෙක් ඔබේ ඉස්සරහට ඇවිත්ලා කතා කර කර බනිනකොට ඔබට හොඳ සිහියෙන් අහගෙන hina වෙන්න පුළුවන් නම් ඔබ ගොඩක් දිනු මෛත්‍රී සිත දියුණු කරගන්න ඉවසීම දියුණු කරගන්න ඒක ගොඩාක් වටිනවා අපේ ජනවහරේ කියමනක් කවියක් බවට පත් වුණා ඒකේ පදයක් මං කියන්නම්කෝ ඉවසන දනා රූපු යුදයට ජය කොඩිය මහා මෙර උසුලනාමි කත තත් වැඩිය ඒක නිසා හැමදේම දරා ගන්න පුළුවන් සිනාමුසු මුහුණක් සහිත චරිතයක් ඔබේ හිතවතා බවට පත් කරගන්න. ක්ෂණික කේන්තිය මහා ක්‍රෝධයේ කෝපය ඔබ පැත්තකින් තියන්න. අවශ්‍ය තැනදී පාවිච්චි කරන්න. නමුත් ජීවිතය අංගයක් කරගන්න එපා. අසාදුන් සාදුනා ජිනේ නරක වැඩ හොඳ වැඩවලින් දිනවන්න. නරක වැඩ කියන්නේ මොනවද? සමාජ ජීවත් වෙන බුද්ධිමත් මිනිස්සු නරකයි කියන්නේ නරක දේවල් වලට. ඊළඟට ආයි නරක තීරණේ කරන්න පුළුවන්. මට දුකක් නම් සමාජයට දුකක් නම් දෙපැත්තටම දුකක් නම් ඒ වාගේ වචන ක්‍රියා නරකයි. කරන්න එපා. ඒක නිසා නරක ඈත් කරන්න හොඳ පුරුදු කරගන්න. මේ පන්සල්ලේ නේවා මට තාත්තට සලකනේව්වා වැඩිහිටියන්ට ගරුකරණේ වනිතට උදව් කරනේව්වා පිහිට වෙනේවා ඒව හොඳ ಜಾති කරන්න. සරල වෙන එක චාම් වෙන එක කරන්න. චාම්ම ජීවත් වෙන්න පුරුදු වෙන්න. ඕනවට වඩා අපේ ශරීරය අර තොරම්බල් කරත්තයක් බවට පත් කරගන්න එපා. ඒක විසිතුරු ಜಾති වැඩි. එතකොට අපේ තියෙන චාම් බව නැති වෙලා යනවා. ඔය පින්නතුණු සම්මා සම්බුදුරජාණන් වහන්සේ ළඟට ගොඩාක් ಜಾති ගෙනihin පූජා කළාට උන්වහන්සේගේ ළඟ තියෙන්නේ තුන් සිවුර විතරයි. වෙන කිසි දෙයක් නැහැ. ඒක නිසා අපි උනත් ගොඩාක් ಜಾති පුරව ගන්නකොට ඔලු ගෙඩියට බර වැඩි. ඒක නිසා චාම් වෙන්න සරල වෙන්න නිහතමානී වෙන්න නරක වැඩ දුරු කරන්න මද්ද්‍රව්‍ය ඒ වාගේම විවිධ සම්බන්ධතා දුරු කරන්න නරකයි කියන ಜಾති හැමදාමත් නරකම තමයි
හොඳයි කියන ಜಾති හැම මොහොතෙමත් හොඳයි තමයි. ಜಾති ආගම් භේදයකින් තොරව. ඒක නිසා හොඳ ඔබේ ජීවිතයට ලං කරගෙන නරක ඈත් කරන්න. දන් දීම පුරුද්දක් කරගන්න. චූටි අවස්ථාවක් යදුනක් දෙන්න. හිඟන මිනිස්සෙක් ආවත් ළඟට ඒ අපට පාඩමක් කියලා දෙනවා. ඉස්සර මගේ ළඟ හොඳට තිබුණා. මන් දුන්නේ නැහැ. මේ බලන්නකො දැන් මට ඇඳුමක්වත් නෑ අඳින්න. ඒක නිසා ඔබේ ළඟ තිබිලා ඔබත් නොදී හිටියොත් ඔබටත් මං වාගේ හිඟා කණ්ඩ වෙයි. ඒ පාඩම දෙන්නේ. ඒක නිසා ඔබේ ළඟ තියෙන දෙයක් එයාට දෙන්න. එයා බීලා නෙමෙයි ඕන එකක් කරගත්තට කමක් නෑ. බුදුහාමුදුරෝ දේශනා කරනවා කිසිම සීලයක් ගුණයක් දහමක් නැති තිරිසං සතෙකුට යමක් දන් දුන්නොත් ආනිසංස කොටස් 100ක් ලැබෙනවා කියලා. ඒ කියන්නේ ආත්ම 100ක් සැප විපාක ලැබෙනවා කියලා. ඉතින් සිල්වත් කෙනෙකුට ගුණවත් කෙනෙකුට යමක් දුන්නොත් ලැබෙන විපාකය ප්‍රමාණ කරන්න බෑ කියලා දේශනා කළා. බුදුහාමුදුරුවන්ට යමක් පූජා කළොත් ඒක ඊටත් වඩා වැඩි වෙනවා. ඒක නිසා දාන ඉතාම වටින කුසලයක්. ඒක සිද්ධ කරන්න හිතේ තියෙන දෙන්න බෑ කිය ඇත්තර සිත ඔබ කොහොම හරි මෘදු කරගන්න. ඒ මෘදු කරගෙන දෙන්න පුරුදු කරගන්න. ටික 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 දෙනකොට පින්වතුනේ සිත දෙන්න හොඳටම ඉදිරිපත් වෙනවා. දේයානි තෘණ පරණානි සුද්ධේන මනසාර්ථින. සංස්කෘත පඬිවරයෙක් කියනවනේ තනකොළ ගහක තරම් දෙයක් පිරිසිදු සිතින් දෙනකොට තදභ්‍යාසෝචිතාන් ත්‍යාගාත් ඒතුලින් දියුණු වෙන දාන මානසිකත්වය සමාංශ ත්‍යාග කාරණං තමන්ගේ ඇඟේ මස්සුණක් දෙන්න සූදානම් කියලා. දන් දීම ටික ටික පුරුදු කරගන්න. ඔය අපිට දෙන තරමට තමයි ලැබෙන්නේ. දන් දීම තමයි වටිනම කුසලය. සංසාරේ භව භෝග සම්පත් වලින් තොර හීන ජීවිත ලැබෙන්න නොදුන් නිසාමයි. දුක්පත් භාවය, දිලුඳු භාවය දන් නොදීමේ ප්‍රතිඵලයක්මයි. යමක් ලැබෙනවා නම් ඒ දන් දුන්නු නිසාමයි. ඒක නිසා දන් දෙන්න චූටි දෙවුණක් කමක් නැහැ. සතුටු සිතින් අලංකාර විදියට පිරිසිදුව දෙන්න පුරුදු වෙන්න. ඒක හඳුන්වනවා සත්පුරුස දාන කියලා. ඊළඟට සච්චේන අලිකවා දිනං බොරුව පරද්දන්න. අපේ බෝධිසත්වයන් වහන්සේ අසංකේය කල්ප ලක්ෂ 4ක් පාරමිතා පුරද්දී සත්‍ය වචන කතා කිරීම පාරමිතාවක් විදියට පිරුවේ. ඒක නිසා උන්වහන්සේගේ ඌර්ණ රෝම ධාතුව පිහිටියා. ශරීරයේ සෑම සිදුරකම එක ලොම් ගහක් විතරක් හිටියා. ඒකත් කැරකිලා හිටියේ බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ දූවිලක් වතන දෙන්නේ. උන්වහන්සේගේ ශරීරයේ දූවිලි වදිනකොට අර නෙළුම් කොළේට වතුර වැටුණා වගේ ගහිනේ. අපේ හැම එහෙම නෑ. අපේ හැම කිඹුල් හැම වගේ දූවිලි ආව ටක් ගාලා අල්ල ගන්නවා. බුදුරජාණන් ඒ කරපු කුසල් වලට තමයි අර ප්‍රතිඵල ලැබුණේ. වට සෝ මට්ට සෝ සංතිත ගීවෝ සීහානු මිග රාජසාරීරෝ. ඔය ලක්ෂණ පිහිටියේ බුදුහාඳුරෝ කරපු කුසලේ නිසා. ඒක නිසා සත් වචන කතා කරන්න ඔබේ වචනේ බලවන්ත වෙනවා. ඒ වාගේම සත්‍ය වචන කතා කරනකොට භවෝග සම්පත් ලැබෙනවා. භවෝග සම්පත් ලැබෙන කරුණු තුනක් දේශනා කරනවා. එක සීලය, දෙක දන් දීම, තුන සත්‍ය වචන කතා කිරීම. ඒක නිසා ওই දේවල්. එතකොට බොරු කියන එක ටික ටික අඩු කරලා සත්‍ය වචන කතා කරන එක වැඩි කරගන්න ඒක පුරණ පාරමිතාවක් බවට පත් වෙනවා. ඉතින් මීට වඩා දේශනාව දිගු කරන්නේ නැහැ. ඔය පින්නතුන් සෑම දිනම හොඳට බණ ඇහුවා. පැය දෙකකට කිට්ටු වෙන කාලයක්. ඔබේ ජීවිතයට මෙනෙහි කරලා ක්‍රියාත්මක කරන්න ඕනේ ಜಾති ටිකක් කියලා දුන්නේ. ගැටීම පැත්තකින් තියලා එකඟ වීම හිතට අරගෙන ඔබේ ජීවිතය හොඳින් පවත්වාගෙන යන්න මේ ධර්මයේ උදව්වක් කරගන්න. යහපත් ජීවත් වෙන්න. මීට වඩා දේශනාව දිගු කරන්නේ නැහැ. සෑම දිනම හොඳින් ධර්මයේ ශ්‍රවණය කළා. ශ්‍රවණය කිරීමෙන් පින් සිද්ධ කරගත්තා. ඒ සිද්ධ කරගත් උතුම් පින අපට නිවන් අවබෝධය පිණිසම හේතු වේවා කියලා සාදු නාදෙන් ප්‍රාර්ථනා කරගන්න.
ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානා ගාමහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානා ගාමහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානා ගාමහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛේ දීඝායුකෝ භවේ පින්වතුන් සෑම දිනාටම තෙරුවන් සරණ ලැබේවා.